سامين وهمس بكرهية سرينا ترنا شرادة رتي بانسة وبعيشري كسيه بالي وانجي ساشرادة سانتا ماريا نيتة ماني ني بابيا بوديسا دنوتا بي ما نملي ديتة أكنيا كلمنا وامين نامو ماريا ني بريبسا ده بورنا وانتي ني سامين وهمس بكرهية سرينا ترنا شرادة رتي بانسة وبعيشري كسيه بالي وانجي ساش شرادة رتي وامين سانتا ماريا ني ديفا ماني ني بابيا بوديسا دنوتا بي ما نملي ديتة أكنيا كلمنا وامين نمو مريني بريبسا ده بورنوانتيني سامي نهان سي بكرهي سرين ترين آشر وادلا تي بحان سي وبكش شكو سي هي پالي وان جيس آشر وادلا ده همين سانت مرني دي مانيني پاپ بديسا دن تبي مرن ويل دي تاقنا كلمان وامين نمو مريني بريبسا ده بورنوانتيني سامي نهان سي بكرهي سرين ترين آشر وادلا تي بحان سي وبكش شكو سي هي پالي وان جيس آشر وادلا ده همين سانت مريني دي مانيني پاپ بديسا دنو تبي مرن ويلي دي تاقنا كلمان وامين ආදර ප්‍රමාන්තේනි ස්වාමීන් වහන්සේ ඔබට මට දේවල් කියා දෙන්නට වහන්සේගේ වචනේ දාබරව පාවිච්චි කරනවා ඒ වචනේ අම්මත් එක්ක මේ ප්‍රශංසාවට අපි අතුරු වෙමු سيدي سامي Hallelujah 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 Praise the Lord Thank you Jesus Praise you Jesus Love you Jesus سيدي سامي Hallelujah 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 Christian Sami Vasami Namaskar Vasami Vahaski Balayai Vahaski Ashirwadi Sanatakamai Sami Praise the Lord. Hallelujah. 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 He was his sinner has a put a Buddha Tavi. Namaskar Vibaswamini. It's your love. It's your love. It's your love. El Shaddai. El Shaddai. So this Swamini. So this Swamini. Hallelujah. Hallelujah.
Hallelujah, hallelujah. Stuti Swamini. Namaskar Aveva Swamini. Prashansa Aveva Swamini. Hallelujah, hallelujah, hallelujah. Jeeva Manai Swamini Mahiman Vitai Obage Vadasitima Shudatmini Mubahansege Balayai Mubahansege Alepayai Shudatmini Pinamo Mare Tanakya Premantini Namo Mare Namo Mare Ni Prepasadu Purnavantini Samin Vahansa Trina Trina Shurvadalati Vahansaya Obege Shri Kusayi Pale Vana Jesus Sashvadlata Haume Santa Maria Ni Deva Mani Ni Papya Padesa Danutrape Marna Vela Vityaknya Kala Mena Vahame Chesu Namo Maria Ni Prepasadu Purnavanti Ni Swamin Vahansaya Bukani Sri Nadre Nashvadalati Vahansaya Obege Shri Kusayi Pale Vana Jesus Sashvadlata Haume Santa Maria Ni Deva Mani Ni Papya Padesa Danutrape Marna Vela Vityaknya Kala Mena Vahame Chesu Maya Adana Premante Ni ජීවමාන ස්වාමීන් වහන්සේ තුළ ප්‍රශංසාව තුළ සෑම දෙයක්ම වෙනස් කරන ස්වාමීන් වහන්සේගේ සෙනෙහස අපි අයිති කරගමු. දෙවි පියාට ප්‍රශංසා වේවා. දෙවි පුතාට ප්‍රශංසා වේවා. ශ්‍රද්ධාත්මයන් වහන්සේට ප්‍රශංසා වේවා. ජල මැද ගිනි මැද ප්‍රශංසාව තුළ වහන්සේ පුදුම දෙයක් කරන බව අපි අයිති කරගනිමින් මේ වෙලාවේ අපි ඉන්න තැන අපි ඉන්න තත්ත්වය හැම දෙයක්ම ස්වාමීන් වහන්සේට බාර කරලා අපේ නාසර ප්‍රශංසා කරමු. දෙවි පියාට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හල්ලෙලූයා. දෙවි පියාට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හල්ලෙලූයා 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 Hallelujah, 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 Hallelujah. Devi Putat, Prashansa Veba, Prashansa Veba, Hallelujah. Come on again. Devi Putat, Prashansa Veba, Prashansa Veba, Hallelujah. Hallelujah, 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 Hallelujah. That is what came up here. Hallelujah, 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 Hallelujah. Shudat mayanant, prashansa veva, prashansa veva, Hallelujah. Shudat mayanant, prashansa veva, prashansa veva, Hallelujah, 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 Hallelujah. Hallelujah, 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 Hallelujah. Prashansa Veva, Hallelujah, Prashansa Veva. ගාදර ප්‍රමාන්තනේ බයිබලයේ සාමුවෙල් සාවුල් රජතුමා වියරු වැටෙද්දී ඩිප්‍රෙස් වෙද්දී අපේ වචනවලින් කියද්දී දාවිත්ව ගෙන්නනවා වීණාව බයලා දෙවියන් වහන්සේට ගීතිකා ගයන්නට මොකද ඒක නිදහස් කරන නිසා යා
അതാപേ ജീവിതവല പ്രശ വെച്ച താങ് ഹിറ വെച്ച താങ് ദുബല വെച്ച താങ് ദുർവല വെച്ച താങ് ഹെമ്മ എക്കാക് തുളം സ്വാമിന ആസര സ്തുതി കരന്നട കത്തു വേണം ഇന്ന തത്വേ ഇന്ദാ സ്വാമിന ആസര പാസസാൻ ഇക സ്വർഗിക അദ്ധകീം അപേ ജീവിതയേ ഈ സ്വർഗിക അദ്ധകീം ലബന്നു മഗേ ആദര പ്രേമാന്തേ അപി ഹമമ ദാത് ഇരടസ്വല അപേ വചന ബലി സ്തുതി കരം أبي ديبرس وجدان، أبي دورا وجدان، أبي روعا وجدان، بيدا وجدان. يا هم هذا يقتلهم، أبي سامي ناصر سودي كرمو. سودي سامي، هاللهي، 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 هاللهي. Praise the Lord, praise the Lord, praise the Lord. هاللهي، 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 هاللهي. It's a mighty power, mighty power, mighty power, mighty power. Thank you, Jesus. Praise you, Jesus. Love you, Jesus. Your love. It's a mighty 90, mighty 90. Thank you, Lord. Praise the Lord. It's a power. It's a mighty power. Thank you, Jesus. Love you, Jesus. El Shaddai. El Shaddai. El Shaddai. El Shaddai. El Shaddai. Dua Yahweh. Dua Yahweh. Dua Jireh. Dua Yahweh. Shem Shalom. Praise the Lord. Praise the Lord. Hallelujah. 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 Praise the Lord. Hallelujah. To this psalm, to this psalm, to this psalm, to this psalm. Nantalla siriya villa, eliyen kaluwar parada, paapen ap galabanta, Jesuge adare swargayen bahala avilla. Mage adar premanthene, nattala kiyaddi. අපිට ලොකු තමාෂා එකක් ලොකු පාටි එකක් උනාට ඇත්තම නත්තල කියද්දී හරිම ඩල් බොල් දෙයක් සමාජීය මට්ටමින් ගත්තාම හිස් වෙච්ච තැන උත්තරයක් නැති තේරුමක් නැති තැන මුළු ලෝකෙම හැංගිලා ගැලුම් කාර්ය රහසෙන් ඉපදිච්ච තැන එනිසාමයි අපේ ජීවිතයේ මේ යථාර්ථය අපි ආයිත කරගන්න දෙවියන් දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේ මාංශගත වෙච්ච තැන ඒ දුර්වලම දුබලම අත්දැකීම අසිරිය කියලා කියන්නේ ගෙච්චිවල් බල්බ් වලට නෙමෙයි සවුන්ඩ්ස් වලට මියුසික් වලට නෙමෙයි අසිරිය කියලා කියන්නේ මගේ ජීවිතේ අවලක්ෂණ කරපු මගේ ජීවිතේ කිරිටි කරපු මගේ ජීවිතේ කාලකන්ණි කරපු ඒ පාපය ඒ අසිරිය නැති කරපු තන අසිරිය ඒ ප්‍රകൃතිය විකෘතිය ප්‍රകൃති කරන්නට ස්වාමීන් වහන්සේ ආව අත්දැකීම. ඒ අත්දැකීම අපි අයිති කරගෙන අපි ස්වාමීන් වහන්සේට කියමු. නත්තල් අසිරිය විල්ලා එළියෙන් කළුවර පරදා පාපෙන් අප ගලවන්ට ජේසුගේ ආදරේ ස්වර්ගයෙන් බැහැලා ඇවිල්ලා نطلع سيدي أبيلا إليان كالوالا فاردا بابين نطلع بانتا جسدي أدري سوارين بلا أبيلا يا غالك يا مو نطلع سيدي أبيلا إليان كالوالا فاردا بابن أب غلبانتا جسد آدري سوارغين بلا أبيلا لأي مدية مي جسو بني أدر دي مي آلو كي أغي دنيني لوي باب اي تت قلور اي جسو ولي وي أبت سكيك نتي لأي مدية مي Jesu panne andure divaya loke agaya denne luvi papaye titta kaluware Jesu eliyave apita sakayak natte nattalla siriyavilla eliyen kaluwara parada papin ap galawanta Adre swargayen bahala avilla mage adara premanthayene maha mandira bala naha ida labuna
නොසිතූ තැනකයි ගැළවීම උපන් අප ජීවිතය අප නොසිත නමෝතේ පුදුමයක්ම වී සමිද වඩින්න මේ වෙලාවේ ඔබගේ ජීවිතයේ කඩා වැටිච්ච තැන බලාපොරොත්තුව නැති වෙච්ච තැන කාලකන්ණි වෙච්ච තැන අපේක්ෂාව බංග වෙච්ච තැන හිතා ගන්නත් බැරි උත්තරයක් නැති තැන බලාපොරොත්තු වෙන්න ජේසු පුදුමයක් වෙලා ඔබගේ ජීවිතයේ උපදිනවාමයි ආයිති කරගන්න මේ වරක් යැයිම දේවරක් යැදීමක් කරගෙන මේ වෙලාවේ ඇස්සක පියාගන්න ඔබගේ ජීවිතයේ ජේසු ඕන තැන මොකක්ද උත්තරයක් නැති තැන ඔබගේ මාංශය ඔබ හිර වෙච්ච තැන ස්වාමින් වහන්සේට බාර කරන්න උනාසෙ උපදිනවාමයි උනාසෙනවාමයි විශ්වාස කරන්න ඒ බලාපොරොත්තුවේ උපත අත ආයිති කරගෙන සුති කරන්න ප්‍රශංසා කරන්න මහමන්දිරවල නැහැ ඉඩ ලැබුණේ නොසිතූ තැනකයි ගැළවීම උපන්නේ අප ජීවිතයේ අප නොසිතන මොහොතේ පුදුමයක්ම වී සමිදු වඩින්නේ හැමෝම කියන්න මහමන්දිරවල නැහැ ඉඩ ලැබුණේ නොසිතූ තැනකයි ගැළවීම උපන්නේ අප ජීවිතයේ අප නොසිතන මොහොතේ රජතුන් කට්ටුව තරුවක් දුටුවේ මගදී නැති වී ආයෙත් පෙනුනේ ජේසු සොයා යන මේ දිවි කතරේ මුන ගැසෙනවමයි ජේසු සැකයක් නැත්තේ රජතුන් කට්ටුව තරුවක් දුටුවේ මගදී නැති වී ආයෙත් පෙනුනේ ජේසු සොයා යන මේ දිවි කතරේ මුන ගැසෙනවමයි ජේසු සැකයක් නැත් මගේ ආදර ප්‍රේමාන්තේනි රජතුන් කට්ටුව තරුවක් දැක්කා හැබැයි ඒ හැම දෙයක්ම අතහැරලා ඒ තරුව පස්සේ එනකොට තරුව නැති වුණා අනාථ වුණා නන්නතර වුණා එතකොට අයාලා යන්නේ හෙරොත් ගාවට හෙරොත් ශාස්ත්‍රවන්තයන් හෙරොත් නායක පූජකයන්ව කැඳවලා වචනය මෙනෙහි කරන වචනයෙන් මාර්ගය දැනගන්න උත්සාහ කරනවා මිකා පොතේ කියනවා චෙර් බෙත්ලෙහෙමේ තමයි උන්වහන්සේ ඉපදෙන්නේ කියලා මිකා පොත කියවලා බෙත්ලෙහෙමට මඟ පෙන්වනවා සමහර ලෝයාලගේ ජීවිතයේ අතරමං වෙච්ච තැන මෙන්න මේ හැම දෙයක්ම අතහැරලා ජේසු හොයාගෙන යන තැන අතරමං වුණා වගේ දැනේ වචනය මාවතට එළියක් කරගෙන අතාරින් නැතුව යන්න අතරමං කරන්නේ නැහැ උන්වහන්සේ කවදාවත් අවශ්‍ය වේලාවේදී අවශ්‍ය තැනදී මේ මඟ පෙන්වීම නන්නේ වාරෙන් ඔබට ලැබෙන බව අයිති කරගෙන මේ වෙලාවේ ඔබ අතරමං වෙලා නම් දේවල් පැහැදිලි නැත්නම් මේ වචන නැවත අයිති කරගෙන අපි හැමෝම ගායනා කරමු රජතුන් කට්ටුව තරුවක් දුටුවේ මගදී නැති වී ආයෙත් පෙනුනේ ජේසු සොයා යන මේ දිවි කතරේ මුණ ගැසෙනවමයි ජේසු සැකයක් නැත්තේ නතලස්රියවිල්ල
Attalla si riavilla Il dien halur parda Papinna pgalvanta Gesù che adre Suarga in bella vita Dato su akian, prishan sakar mikian Sudi suamini Bayi maya veva suamini Vemos que vale aí, vamos que achinada é só mesmo. It's your love, hallelujah. Jesus que adri, só tem bela vida. Que benue, haruam vage, apetat benai, erayum kerue. Jesus hamun passo taruen palanete, apenov Jesus. Wedagat banne mag pennuwe haruwama wage apatat bennai arayum keruwe Yesuwa hamunu pasu taruwen pala nathe apanowa Yesuwe wedagat ban mage adara premanthene paruwa kiyala kiyanne salakunak aramunak neme eyalage rajyathum kattuwa පරුව දැකලා යන්නේ ජේසුව හමු වෙන්න. ජේසුව දැක්කයින් පස්සේ තරුව නැති වෙනවා. ශාวก ජුවන්තුමා කියනවා උන්වහන්සේගේ නැගීමත් මගේ බැසීමත් වෙන්නට ඕනේ. මෙන්න දේවාජ බාලකයන්ෝ කියලා ශාวก ජුවන්තුමා ජේසුව පෙන්නලා නැති වෙලා යනවා. අපේ ජීවිතවල ගොඩාක් වෙලාවට අපිට ඕනේ ලිප්පෙන්න. නෑ අපිට කාර්යයක් තියෙනවා. නැත්නම් අපිට කියා දෙනවා මේ තරුවේ පණවිඩය. අපි කරන කාර්ය කරයින් පස්සේ අම්මා කෙනෙක් විදියට තාත්තා කෙනෙක් විදියට දුවෙක් පුතෙක් විදියට මට තියෙන කාර්ය කරයින් පස්සේ මම නෙමේ ජේසු ඉතුරු වෙන්නට ඕනේ මාව දීලා වැඩක් නැහැ ජේසුයි දෙන්නට ඕනේ මම ජේසුව පෙන්නලා මම වියකී මැකී මිලින වෙලා යන්න ඕනේ උන්වහන්සේ අරමුණ මම නෙමේ අරමුණ මම සලකුණක් විතරයි පරුවේ කතන්දරේ එකයි අපි හැමෝම කියමු මග පෙන්නුවේ පරුවම වාගේ අපටත් වෙන්නයි එරියුම් කෙරුවේ ජේසු හමුණු පසු තරුවෙන් පල නැත්තේ අපනොව ජේසුයි වැදගත් වන්නේ නැත්තල් අසිරි ඇවිල්ලා එලියෙන් කළුවර පරදා පාපෙන් අප ගලවන්ට That's so again. So they got us. So many. My Aveva. Precious Aveva. So many. It's your love. It's your mighty. So this so many. So they got us. So they got us. Rajatun Katu. ආව මග නොවේ ජේසුව දැකලා ආපසු ගියේ ජේසුව මුණ ගැසෙන අප පැරණි ජීවිතේ නව මං ගැන්වි වෙනසක් වන්නේ රජතුන් කට්ටුව අරුව මග නොවේ ජේසුව දැකලා ආපසු ගියේ ජේසුව මුණ ගැසෙන අප පැරණි ජීවිතේ නව මං ගැන්වි වෙනසක් වන්නේ මගේ ආදරේ මන්දෙනි එයාලා හෙරොත්ගෙන් පාර අහගෙන ජෙසු අහගෙන යනවා ඊට පස්සේ එයාලට මග කියන්නේ තරුවක් නෙමෙයි හෙරොත් අනේමේ එයාලටම සිහිනකින් දෙවියන් වහන්සේ අනාවරණය වෙනවා ජෙසු හම්බ වෙනවා කියන අපේ ජීවිතේ වෙනස් වෙන්න ඕනේ ආව පාරේ නෙමෙයි යන්නේ වෙන පාරක හෙරොත් අහුවෙන්නේ නැති වෙන්නේ ජේසු හම්බ වෙනවා කියන්නේ හැම නත්තලකටම පස්සේ මම ආව පාරේ යන්න බෑ. ඉන්න විදියට එන්න කිව්වට ආව විදියට ඉන්න බෑ. අලුත් වෙන්න වෙනවා. වෙනස් වෙන්න වෙනවා. ශුද්ධාත්මයාණන් මාතුල ඒ නත්තලි ඒ උපත ඈති කරලා වෙනස් කරන අධ්‍යක්ීමට රැගෙන යන්නම වෙනවා. අයිති කරගෙන ජයනා කරන්න. රජතුන් කට්ටුව ආව මග නොවේ. ජේසුව දැකලා आपसु गिए येसु मुन गैसेना अप पैरने जीविते नव मंगेन भी विसक वन जात स्वागे मु नत्तल्ला सिरी अविल्ला सुधि स्वामिनी माई माया बेवा वैशन स्वामी बस स्वामिनी
to love, it's a love, it's a mighty name. Thank you, Jesus. Hallelujah, hallelujah, hallelujah. Now, again, Kagan again. Not the last in the Avila, it's a die, it's a die, we are. Jesu ati be kaburu vene euru men mai harakun kave jibayare dev putu vanne kaburu venisi arthaya ve Jesu ati be kaburu vene euru men mai harakun kave jibayare City of bread. ඒකත් කෑමකට සම්බන්ධයි බෙත් එහෙම කියන වචනය මම ඔබට ආරාධනා කරන ඔබගේ ඇස්තක පියාගන්න අද්දක පපේ තියාගන්න කෑමක් කියලා කියන්නේ මගේ පුතේ මගේ දුවේ හයියක් ශක්තියක් කැලරි වලින් අපේ ජීවිතේ පණ ගන්වනවා ශක්තිමත් කරනවා මේ වෙලාවේ වාගේ ජීවිතේ දුර්වල තැන Jesus dia veno durbala tana Jesus dia veno e durula tana Jesus dia vela wada balayak veno nattala kiyanne nikan mangalyak nemei Jesus obage mage durbala tana dia vela aaharayak vechcha mangalyak aaharika thawa lassana deyak thamai kana kæmai oyai ekkenek veno thawa durata denne dedenek nemei මාංශික ගත වීමේ ලස්සනම අත්දැකීම එතනයි. ජේසුයි මායි කෙනෙක්. අපි දෙන්න. විශ්වාස කරන්න. ජේසු මගේ. අපි දෙන්න. එක බපුදුම ලස්සන අත්දැකීම. අයිති කරගන්න. Jesu mage samada Jesu mage samada It's a power, mighty power. Love you, Jesus. Hallelujah. It's your love. El Shaddai. It's your love. Suri Swamini. El Shaddai. It's a power. Thank you, Jesus. Hallelujah.
අපි හැමෝම දැනගහමු ප්‍රේමන්තේන Jesus my key my other premanteni Emmanuel devyan wahanse apa samagai Natal, Natali, Upatak Maranatha Kelakyanne, Swamini Vadinna O come Emmanuel, Swamini Vadinna Emmanuel Mateka Inna, Mage Dubalakama Mage Berry Kamaturata Vadinna Mage Swamini Eka Yaknava Attanama Chesone Duwata Thani Makanna Palu Makanna Kama denna, promotion denna, deval sapala karanna, saarthaka karanna, suwa karanna done. Ekena ona Jesu neme yone uttarayak one. Wat one Jesu ada uttarayakda. Asaranai. Goda enna ba. Utsaha kalath. Mage Jesu. ඇත්තම ඔයාට අසරණකමක් දැනෙනවා නම් තමයි සරණයක් ඕන වෙන්නේ. ඇත්තම ඔයාට දුබලකමක් දැනෙනවා නම් ප්‍රබලකම ඕන වෙන්නේ. අවදි වෙන්න. අපි නලාපින්ම ඔබ නැටුවේ නෑ. අපි විලාප කිව්ව ඔබ හැඬුවේ නා කියලා බෝල පාස් කරන කල්චර් එකක් නෙමෙයි. Mena culpa, mena maxima culpa. Adam kiyaddi nae mama nemei. Evai varedi. Eva kiyaddi mama nemei sarpe varedi kela. Bole pass kara. Nae. Swamini e mamai. E mage varedda. Mato one. Mama dubalai. Mama durbalai. Api kiyanne yana asaranai. Gode enna bae. Utsaha kalat. Jesus. Asaranai goda enna bae utsaha kalath ane Jesus. Asaranai goda enna bae utsaha kalath ane Jesus. අසරණයි කියලා ඔයා ජේසු අතහැරලා අහකට යන්න එපා ඒ නිසාම එන්නට ඕනේ වෛද්‍යවරයව ඕනේ රෝගියාට මගේ පුතු මගේ දූ වට වැරදිච්ච නිසායි උනාසෙ ඉන්නේ ඔයා වරද්ද ගත්ත නිසායි අනාගත්ත නිසායි පජාත කරගත්ත නිසායි ජේසු ඉන්නේ අයිති කරගන්න හැබැයි බොරුව වහකන්න දේ වංශාව සෙප්පඩ විජ්ජාවන් ආටෝපය මේකප් සුදුරු ගාබු සෝන් ගෙවල් ඕන්නේ ඔය ඔය කොන්ක්‍රීට් එක කඩලා ඔය ඕජස් ගලන සරව ගලන පණුව ගහපු ගන්ත ගානේ ඇත්ත එළියට ගන්න ඇත්ත තිත්තයි හැබැයි ඇත්ත ඔබව නිදහස් කරන්නේ විශ්වාස කරන්න විශ්වාස කරන්න අපි හැමෝම කියමු අසරණයි ගොඩ එන්න na ba utsaha kalath ane
අපි හැමෝම කියමු අසරණයි ගොඩ එන්න බෑ උත්සාහ කළත් අනේ ජේසු අපි හැමෝම නැගිටිමු මගේ පුතේ මගේ දුවේ දාවිත් වඩා මා කෙලසිලා මෝසස්ට වඩා මා බය වෙලා ජෝනාට වඩා මා සැක කළා යේසු දාවිත් වඩා මා කෙලසිලා මෝසස්ට වඩා පය වෙලා ජෝනාට වඩා මා හැර ගියා ජේසු අපි හැමෝම කියමු දාවිත් වඩා මා කෙලසිලා මෝසස්ට වඩා මා පය වෙලා ජෝනාට වඩා මා හැර ගියා ජේසු පෙදුරට වඩා බලන්න මම වචන පෙතුරුට වඩා මා බොරු කළා තෝමස්ට වඩා මා සැක කළා විදිකාසිවලටත් වඩා ඔබව පහත් කළා අපි හැමෝම කියමු පෙතුරුට වඩා මා බොරු කළා තෝමස්ට වඩා මා සැක කළා විදිකාසි අදක පපු තියාග අසරණයි ගොඩ එන්න බෑ උත්සාහ කළත් අනේ ජේසු කෑගාලා කියමුද අපි හැමෝම අසරණයි ගොඩ එන්න මගේ ආදර පුතේ දේ ප්‍රේමාන්තයනි රෝම පස්වේ හත්වැනි පරිච්ඡේදයේ 15 වෙනි වගන්තිය කියනවා මං කරන දේ මට තේරෙන්නේ නැහැ කියලා මං කරන දේ මට තේරෙන්නේ නැහැ කියලා සමහර වෙලාවට ඔයත් එහෙමයි මම හිතන්නේ මම හිතනවා මේම කරනවා කියලා නමුත් කරගන්න බෑ. ඇස්සක පියාගෙන කල්පනා කරන්නේ වගේ තැන් ගොඩක් ඇති. තවස් අවසානයේ අප්පිරියයි මම මං ගැනම එපා වෙනවා චික් කියලා හිතෙනවා. මගේ පුතේ මගේ දුවේ ජේසු දන්නවා. කරන්න ඉස්සල වැටෙන්න ඉස්සල දන්නවා. ඒක මම පුදුම ආදරයක්. එහෙම ඔබට එහෙම ආදරයක් මේ ලෝකෙ කිසිම තැනක නැහැ. ඒකයි ප්‍රශ්නේ. එහෙම දෙයක් ඔබ දන්නේ නැහැ අත්දැකලා නැහැ දැකලත් නැහැ අහලත් නැහැ කියවලත් නැහැ මා කරන දේ මට තේරෙන්නේ නැහැ අකමැතිම දේ නොකර ඉන්න බෑ පාලුතුමා කියන්නේ එහෙමයි ක්ලාසෙ දෙක කොරෙන්ති 12 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තිය කියනවා ඒ එලිතරව් වීමට උතුම්කම කරන කොටගෙන මාගේ හුස්ස දුම්මා නොගන්න පිණිස සාතන්ගේ දූතෙක් වැනි ශරීරයේ කාවැදුණු හා සමාන කට්ටක් මන් තුම්පාරක් යාඥා කරානේ ස්වාමිනී ගන්න කියලා ජේසු ගත්තේ නැහැ සමහර ඔයාගේ ඇඩික්ෂන් එක බීමත්කම ස්වංවින්දනය ෆොනෝග්‍රාෆි වලට දින ඇඩික්ෂන් එක කේන්ති අනේක ඩිප්‍රෙෂන් එකේ රෝගේ පීඩාව තාම ජේසු අරගෙන නැහැ චුට්ටක් කල්පනා කරලා බලන්න ඕක ගත්තොත් ඔයාගේ ඔළුව ඉදින්නේ නැද්ද සමහරවල් ජේසු ගාව වැටලා ඉන්න මේ ප්‍රශ්නේ නිසා නෙමෙයිද ආදම්බරකම තමයි මුල් ලගුණ පව්වල මුල්ම පාපය මගේ පුතේ මගේ දුවේ කාමයේ අන්තිම පාපය අපි ලොකු කරගන්නේ කාමය ආදම්බර වුණොත් විනාසයි ජේසු කියන දේ ඇහෙන්නෙත් නෑ ඔබට එනිසා මේ මාංශය කටව මේ අසරණකම අපේ ස්වාමීන් වහන්සේට උස්සවනවා අද දවසේ ස්වාමීන් වහන්සේට ස්තුති වාසක මහිමය වේවා වාසක ප්‍රශංසා වේවා මා කරන දේ තේරෙන්නේ නැ
අකමැතිම දේ නොකර ඉන්න බෑ යහපත කරන්න මට හයිය නෑ ජේසු අපි හැමෝම කියමු මා කරන දේ තේරෙන්නේ නෑ අකමැතිම දේ නොකර ඉන්න බෑ යහපත කරන්න මට හයිය නෑ ජේසු ආයි කියමු කරන දේ තේරෙන්නේ නෑ අකමැතිම දේ නොකර ඉන්න බෑ යහපත කරන්න මට හයිය නෑ ජේසු සාතන්ගේ දූතයෙක් විලසිනා මාංශයේ කටුව මා පාරනා එය කලවනා ලෙස ඉල්ලනා ජේසු අපි හැමෝම කියමු සාතන්ගේ දූතයෙක් විලසිනා මාංශයේ කටුව මා පාරනා එය කලවනා ලෙස ඉල්ලනා ජේසු ආයි කියන්න සාතන්ගේ දූතයෙක් විලසිනා මාංශයේ කටුව මා පාරනා එය කලවනා ලෙස ඉල්ලනා ජේසු අසක පියා ගන්න ගොඩ මගේ ආදර පුතේ දුවේ මාංශ ගත වෙච්ච ස්වාමින් වහන්සේ ඔබ තුල ඉපදිලා අපට බලය දෙන රාත්‍රියයි මේ නත්තල කියන හැම අත්දැකීමක් තුලම හැම අත්දැකීමක් තුලම මට බලය දෙන රාත්‍රියයි මොහොතයි විශ්වාස කරන්න වෙලාවේ මධ්‍යම පුතේ මගේ දුවේ ඔබගේ දුබලකම මතක් කරගන්න ජේසු කොහෙද ඕනේ ඔබගේ අසරණකම බැරිකම මේ මතකය වෙනස් කරගන්න බැරිද ඇඩික්ෂන් එක හිර වෙච්ච තැන ඔබගේ අත මිට මොලවගෙන ඒ දකුණු අත කියලා රොස්සවන්න විශ්වාසයෙන් මාංශගත වුණා කියලා කියන ජේසු ඒ මාංශය තුළ ඉපදිලා වෙනස් කරන්න යනවාමයි විශ්වාස කරන්නේ There is no reason, there is a reason for the season. උනාසේ කුරුස්ස ගහක මැරිච්ච ගල් එනක තැම්පත් වෙච්ච නිසායි ගවලනේ තේරුම තියෙන්නේ. ජේසු මාංශගත වෙලා ගල්ලනේ එක බලලා බීෂේ මැරිලා අලුත් ජීවිතයක් දෙනවා සේ ස්වාමීන් වහන්සේ අලුත් ජීවිතයක් ඔබට දෙනවා විශ්වාස කරන්න. ඔබගේ දුබලකම මිට මොලවගෙන ඉන්න අතරින් තවදුරටත් මේක ඔබගේ සටනක් නෙමෙයි. ඔබ ස්වාමීන් වහන්සේගේ සටනක්. ඔය ඇඟිලි දිග අරලා ජේසුට බාර දෙන්න. බාර දීලා මගේ ආදර පුතේ අපි අත් දෙක ඉරට ඔසවලා ස්වාමීන් වහන්සේට ස්තුති කරන්න යනවා ස්තුති ස්වාමීන් මහිමය වේවා මහිමය වේවා මහිමය වේවා මහිමය වේවා ප්‍රශංසා වේවා කෑගාලා ස්තුති කරන්න කෑගාලා ස්තුති කරන්න ස්තුති ස්වාමීනි එල්සදායි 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 වයාවර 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 එල්සදායි ස්තුති ස්වාමීනි ස්තුති ස්වාමීනි ස්තුති ස්වාමීනි මා දුර්වල තැන ඔබ වරමින් දියා ජීවිතයම නිති සපිරේ පාපය බහුලව ඇති තැන වරම් ප්‍රසාදය බොහෝසේ පිතිරේ මා දුර්වල තැන ඔබ වරමින් මා ජීවිතයම නිති සපිරේ පාපය බහුලව ඇති තැන වරම් ප්‍රසාදය බොහෝසේ මට මගේ කිසිවක් එපා ඔබ පමණක් මට සෑහේ
පිපිතුනේ හතව අපි කියන්නේ මට මගේ මට මගේ කිසිවක් එපා ඔබ පමණක් මට සෑහේ ජේසු කෑ ගාලා කියමුද අපි හැමෝම අයිති කරගෙන කියන්න මට මගේ කිසිවක් එපා ආගමන කාලයේ අපි ආගමන කාලයේ දැන් ලැබෙන ඉරිදා තුන්වෙනි ඉරිදාට යන්නේ රෝස පාටියට පන්දම පත්තු කරන්නේ. ඉතින් ඒ අත්දැකීමත් එක්කයි අපි මේ ගැඹුරට යන්න සූදානම් වෙන්නේ. ඒ අත්දැකීමත් එක්ක ගැඹුරට යන්න සූදානම් වෙන්නේ. අද සෙනඟ ගොඩාක් අඩුයි නේද? මම හිතන්නේ නත්තල් වෙන්න ඇති නේ. මහ පොළොවට ගිහිල්ලා දන්නෙත් නැහැ. සෙනඟ ගොඩාක් අඩුයි. ඔයාලා දන්නවද ඒ කියන්නේ දැන් මේ මෙහෙයක් ලෑස්ති කරන්න ඒක අපි ගොඩාක් ලෑස්ති වෙන්න ඕනේ. දැන් ග්‍රෑන්ඩ් පාස් ඉඳන් ඇවිල්ලා සෙන්ට් එකෙන් ලොරියක් අරන් ආවිනවා. ඊට පස්සේ මම හිතනවා
ඒගොල්ලෝ එකට විතර එක දෙක වෙද්දි මෙතනට එන්නේ ඊට පස්සේ මේ සවුන්ඩ් සිස්ටම් එක හයි කරන්න පැය දෙකක් තුනක් යනවා ඊට පස්සේ මේ සවුන්ඩ් සිස්ටම් එකෙන් පුළුවන් මේ මුළු පල්ලිය කට කපල සෙනගාවත් කවර් කරන්න ඊට පස්සේ මේ ඉන්ස්ට්‍රුමන්ට්ස් ටික සම් ෆුල් බෑන්ඩ් එකක ඉන්ස්ට්‍රුමන්ට්ස් තියෙනවා ආගන් ගහන අපි ක්‍රිෂාන්ගේ බර්ත්ඩේ එකද බර්ත්ඩේ එක හැපි බර්ත්ඩේ පුතේ ඉතින් ග්‍රෑන්ඩ් පාස් වල ඉඳන් එනවා මිගමු ඉඳන් එනවා ඊට පස්සේ යාලා ඇවිල්ලා ලෑස්ති කරගන්නවා ඊට පස්සේ මම උදේ යාඥා කරලා ඉස්සර නම් මමත් ස්පීකර් ඉස්සුවා දැන් එහෙම දැනක නැහැ ඒ නිසා මම යාඥා කරලා එනවා යාලා මේ ඔක්කොම පුදුම විදියට ලෑස්ති කරන අපිතුමා අපිට මේ අවස්ථාව දීලා තියෙනවා හැබැයි ඒ ඔක්කොම ලෑස්තියත් එක්ක ගත්තහින් පස්සේ බලන්න කියන්නේ මේ සතියක් ඉඳන් දැන් අපිට සතියක් ඉඳන් අපි මේ ලෑස්ති කරගන්නවා ටීම් එකක් අද කවුද ප්ලේ කරන්න යන්නේ අහම කෝල් කර මොකද ඕගන් එකක් එක්ක විතර නෙමෙයිනේ මගේ ආදර ප්‍රේමවන්තයනේ ඉතින් මේක ලේසි දෙයක් නෙමෙයි නමුත් ස්වාමින් වහන්සේ මේක දිගාරිනවා එතකොට කෙනෙක් දැන් පෞද්ගලිකව මට හිතන්න පුළුවන් මොන විකාරයක් දන්නේ මෙච්චර මහන්සි වෙන්න ඕනේද සෙනග කීයක් විතර දින්නේ සෙනග දන ගණන් කරන්න මට අයිති නැහැ නමුත් නියම් ගන්නත් එහෙම මෙතන සෙනග 50ක් විතර තමයි ඉන්නේ නේ 50ක් විතර තමයි මෙතන කට්ටියම ඉන්නේ 50කට මොනවද අනේ මෙච්චර මහන්සි වෙන්නේ අන්නේ අල්ලලා දාමු කියලා එහෙම අල්ලලා දාන්න හිතන්නේ මොකද මේක මගේ ආදර ප්‍රමාන්තනේ සෙනගට කරන දෙයකට වඩා ඒ ප්‍රශංසා කරන එක මමම ජේසුට කරගන්න ලස්සන අත්දැකීම තේරුණාද කියන්නේ ඉතින් මුලින් গিitar එක විතරයි ඊට පස්සේ මං හිතන්නේ මිරිස්ද කොහෙද බදිනවා දුම්බල ගහනවද මන් දන්නේ නැහැ නේද කෙසේ වෙතත් গিitar එක විතරයි ඒක දැන් එහෙම හිතන් අපි ෆුල් සවුන්ඩ් සිස්ටම් එක ලෑස්ති වෙලා නමුත් එහෙම ඒ පුංචි දේ ඉඳන්ම ස්වාමින් වහන්සේට මහා දාබරව ඔසවන අත්දැකීමක් ඒක එතකොට ඒක මම ඒකයි මෙහි ඇතුලේ ජේසුට ගොඩාක් ස්තුති කරේ මේ හැම දෙයක් අස්සෙම කියා දෙන දෙයක් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු ඒ කියන්නේ දැන් කෙනෙක්ට හිතන්න පුළුවන් මේක සෙනග අඩු වෙලා තියෙන්නේ නමයා ෆාද මට පැහැදිලිව කිව්වා නමයා මාර වෙනකම් කරන්න එපා ෆාද නමයා මාර වෙනකම් කරොත් එහෙම සෙනගෙන් නැති වෙයි කියලා. ඉතින් නමුත් නමයා මාර වෙනකම් කරනවා නෙමෙයි කරනවා. ඉකරා ඉතින් නමයා මාටද අපි මේක නතර කරන්නේ සෙනග ගොඩාක් ගෙන්න ගන්නවා කියන එක නෙමෙයි අරමුණ වෙන්නේ. ඒ ස්වාමින් වහන්සේ අත්දකින්න දේ බෙදා ගන්නවා කියන එක හරි සුන්දර අත්දැකීමක්. ඉතින් ඒක එතනට එන්න මගේ ආදර ප්‍රේමවන්තනේ ඒක ෆෝමේෂන් එකක්. ඇතුලේ නිදහස නැති කරගන්න නැතුව හැම දෙයක්ම කරනවා කියන අත්දැකීම. ප්‍රශංසා වේවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. මගේ ආදර ප්‍රේමවන්තනේ මම මේක කියන්න හේතුව හැම තිස්සෙම බයිබලයේ වචනත් එක්කයි අපි මේ ගමන යන්නේ. බයිබලයේ වචනත් එක්කයි. ස්වාමින් වහන්සේ ඔබට මට කියා දෙන දෙයක් තියෙනවා. පූජාවට උදව් වෙන ළමයි ටික උපුතේ. පූජාවට උදව් වෙන ළමයි ටික පිටිපස්සෙ ඉන්නවද? එන්න කියන්න පොඩ්ඩක්. පූජාවට උදව් වෙන ළමයි ටිකට එන්න කියන්න. දැන් මොකද වෙන්නේ? දැන් ඒ කියන්නේ ඔබට මට කියා දෙන දයාබරත්වයක්. කියා දෙනවා දුම්මල. හරි කෙසේ වෙතත් ඔබට මට කියා දෙන දයාබරත්ව. ඒ කියන්නේ උන්වහන්සේ ඔබට මට කියා දෙද්දී කියා දෙන හොඳම විදියක් තියෙනවා. ඒ හොඳම විදිය තමයි මගේ ආදර ප්‍රේමන්තිනි වේදනාව කියන එක. ඉන්නවද ළමයිට? කොහෙන්? කොහේ? ඔය විතර දෙන්නේ? අනිතා ගෙදරද? නැද්ද? දුවලෙන්? තග්ගලෙන්? ඔයා හරි එන්න කමන්නේ. මොකද වෙන්නේ? කියා දෙන විදි කී දැන් එතනදී මගේ ආදර ප්‍රේමන්තිනි මෙනෝ දැන් පූජා වෙලා කොහෙද ඉති? පූජා වෙලා පොල්කටු දැන් ඉඳන් පොල්කටු දාන්න ඕනේද? ඒ කියන්නේ දැන් දේව වචන මොකද අහන්නේ? කොහෙද අහන් ඉන්නේ? අන්තිමට කිව්වේ? මේ පුතේ කරුණා කරලා මෙහෙට ආවනම් ඔයා පොල්කටු මොන විලක් කරේ? හරි දැන් හරිද? ඒ කියන්නේ දැන් මේක හරියට දැනලා හරියට සිද්ධියක් කරා නම් එහෙම
කොල්ල පොල් කටු නෙමෙයි තේරුණාද කියන එක ආ ඊට පස්සේ මෙයින් එහා යන්නේ මොකද උගන්නන දෙයක් තියෙනවා අපි ගමු හොසියා 15 හොසියා 5 15 ඒ කියන්නේ ඔබට මට thank you පුතේ වීලුවක්ම හරිද වීලුවක් නෙමෙයි ඇත්ත කිව්වේ පොල් කටු දන්න මෙහෙ ඉන්න ඒක වෙන මොකද අන්දර දැන් හොසියා 5 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි වගන්ති බලන්න උන්වහන්සේ ඔබට මට උගන්වන කියා දෙන මාගේ අපි හැමෝම කියමු මාගේ සෙනඟ තමන්ගේ වරද පිළිගෙන මා සොයා එනතුරු මම ඔවුන් අත්හැර මාගේ වාසභවනයට යන්නෙමි සමහර විට ඔවුන් දුක් විඳින විට ඕනෑ කමින් මා සොයා යනු ඇත ඒ කියන්නේ දුක් විඳිනවා කියද්දී ඒ වේදනාව ඇතුලේ කියාදෙන දෙයක් තියෙනවා ඒ කියාදෙන දේ හරි ලස්සනයි සමහර වෙලාවට අපි මගේ ආදර ප්‍රේමන්තෙනි කියාදෙන දේ නැතුව අපි ඔළුව හතර වටේ අරගෙන ගිහිල්ලා තේරුමක් නැහැ. තේරුණාද කියන්නේ? ඒ කියන්නේ ජේසු කියාදෙනවා හික්මවනවා. හික්මවනවා. අනන්තවත් මට හිතලා තියෙනවා ශමේ පල්ලිය පිරෙන්න සෙනඟ හිටියානම් මාරයිනේ කියලා මට අනන්තවත් ස්වාමි කෙනෙක් විදියට මේ දරුවා මහන්සි වෙන විදිහ මට හිතලා තියෙනවා. එම හිතුන් නැත්තම් මම පුද්ගලෙක් නෙමෙයි. හැබැයි ඒ හිතනවා කියන එකේදී මගේ ආදර ප්‍රේමන්තනි මම ඒ කියන්නේ දැන් මේ මගේ මොකක් හරි ප්‍රශ්නයක් නිසා සෙනගෙනව නෙමෙයි. ජේසු මෙතන්ට එවන්න ඕන අයව එවනවා. එනවාද සංඛ්‍යාව බලන්නේ නැතුව ඒ දිහා බලන්නේ නැතුව කරන ප්‍රශංසාව ස්වාමින් වහන්සේට ප්‍රශංසාවක් කරන්න ජේසු මාව අඹනවා හික්මවනවා. ඒ උගන්වන දේ මම ඉගෙන ගන්නවා මගේ ආදර ප්‍රේමන්තනි. එක හරි ලස්සනයි. ඒක අද පළවෙනි කියවීම හොස්සේ අපි පළවෙනි කියවීම යසායා පොතේ අපි අයිති කරගන්නේ. උන්වහන්සේ ඔබව මාව මෙහෙවන මග පෙන්වන විදිය අපි අයිති කරගන්නවා. යසායා 48 17 වෙනි වගන්තිය සිට. අපි හැමෝම කියමු. නුඹලාගේ මිදුම් කාර්යානන්ද ඊශ්‍රායෙල් වරුන්ගේ සුවිසුද්ධ තනන් වහන්සේද වන සමිදානෝ මෙසේ වදාරනසේක. නුඹලාගේ යහපත පිණිස නුඹලාට උගන්වන පගේ ආදර ප්‍රේමාන්තෙනි උන් වහන්සේ ඔබව මාව හික්මවන අඹන හදන විදිහක් තියෙනවා යසායා 48 10 වෙනි වගන්තිය ගන්න යසායා 48 10 මේක එච්චර සුන්දර අත්දැකීමක් නෙමෙයි උන් වහන්සේ ඔබව මාව අඹනවා හදනවා කියද්දි එක තැනකට ගන්න හරියට මැටි පිඩක් අරගෙන සකපුවරුවේ කරකවල අම්බරල පළලා චප්ප කරලා හදනවා වගේ ඒ රිදෙන තැන අපි ඉගෙන ගන්නවා වෙනුවට අපි රිදෙන එක්කෙනාට විසිකරනවා රිදෙන්නේ මොකද කියන්නේ රිදෙන එකට අපි විකල්ප දුක තුරන් කිරීමේ මාර්ග හොයනවා ඒ රිදීම ඇස්සේ වෙන වෙන උනහපුලුවන් ජීවිතයට අද්ද ගන්නවා බලන්න හොසියා යසායා 48 10 මං කියන බස් කෑ ගහලා කියන්නේ ගිනි උදුනක කියන්න ගිනි උදුනක රිදීමෙන් නොව ශෝකය නැමති ගින්නෙන් මම නුඹ සෝදිසි කර බැලුවෙමි මම නුඹ සෝදිසි කර බැලුවෙමි ශෝකය කියන ගින්නට ස්වාමිනාසේ ඔබ මාව දානවා සිරක් දෙකේ පහ ගන්න ශෝකේ නැමති ගින්න ඒ කියන්නේ සමහර ඔබ අහනවා ඇයි ස්වාමිනි මට මෙහෙම වෙන්නේ ඇයි ස්වාමිනි තාම මට මෙහෙම කරන්නේ ඇයි මෙච්චර වාසෙත් එක්ක ඉඳලා මට මෙහෙම වෙන්නේ මගේ ආදර ප්‍රේමන්තනි ඒක නෙමෙයි අහන්නේ ස්වාමිනි වාසෙ මට කියන්නේ මොකක්ද මෝසස් ගිනි ගන්න පඳුර ගාව මෝසස් එතන පඳුරක් ගිනි ගන්නා වගේම ඇතුලේ ජීවිතය මිනි මරලා ඒ වගේම පාරව මරන්න ඇවිල්ලා එයාගේ ෆෝබියා එකත් එක්ක එයාගේ ඇතුලේ වෙනම ඇත්තෙන් පලා ගිය කාලකන්නිකම කීටියේ ගිනි ගන්න පඳුර ගාවට ගිහිල්ලා මෝසස් සෙරප්පු ගලවන්න කියලා දෙවනාස කියලා ගිනි ගන්න පඳුර අස්සට ගිහිල්ලා බලනවා දෙවනාස එතනින් කතා කරනවා බලන්න සිරක් දෙකේ පහ රත්තරන් කියන රත්තරන් ගින්නෙන් උරගා බලනු ලැබේ ගින්නෙන් උරගා බලනු ලැබේ තෝරාගත් අය තෝරාගත් අය ආයි කියන්නේ තෝරාගත් ආයි කියන්නේ තෝරාගත් අය ආයි කියන්නේ තෝරාගත් අය කවුද ඒ කියන්නේ කවුද මම මෙහෙම නම් ඔබත් එහෙම තමයි තෝරාගත් අය ස්වාමීන් වහන්සේ තෝරාගත් අය සුකිත මුදිත කරලා වාව් කරලා ශාමාරයි අනේ බලාගෙන ඉන්න තෝරාගත් අය නින්දාව නැමති
නින්දාව නින්දාව කියන්නේ නව නිංගිරාවක් යාව ලැජ්ජ වෙනවා නින්දිතයි නින්දාවක් මට මේ නින්දාව කියද්දි මම අත්දැක්ක ලස්සනම ලස්සන කියන්නේ පජාතම තනක් තියනවාද දැන් ස්වාමි කෙනෙක් වෙන්න අපි මුලින්ම බොරැල්ල සෙමිනේරි ඉගෙන ගන්න ඕනේ එතන ඉංග්‍රීසි එක්සෑම් එක තියනවා NSC කියලා National Seminary Entrance Exam එක ඒකේ ඒකට withdrawals ඒක පෙරහුරුවක් තියෙනවා ඒකට යවන්න කැන්ඩි වලට යන්න ඉස්සෙල්ලා ඉතින් මොකද වෙන්නේ මම පෙරහුරුවේ exam එකේ fail වෙන්න තරම් අවුලක් තිබ්බේ නැහැ හැබැයි යන්තම් pass වෙන්න පුළුවන් තැනක මම margin එකේ හිටියා එතකොට සිස්ත කෙනෙක් හිටියා තව teacher කෙනෙක් හිටියා වයසක අවුරුදු 70ක විතර ඉතින් මේ teacher ගේ paper එකක් තිබුණා sister ගේ paper එකක් තිබුණා අපිට ඒ දෙන්නගෙම ලකුණු වලින් තමයි pass වෙන්න තිබුණේ sister අවිල්න්නේ අම්බෝ පුතුම ශ්‍රික් එයාගෙන් ලකුණු ගන්න බෑ හැබැයි teacher හොඳයි teacher වයසක අම්මා කෙනෙක් ඉතින් ආච්චි කෙනෙක් එයා ලකුණු දෙනවා ඉතින් teacher ගේ බලාපොරොත්තුෙන් paper එක ලියලා sister ගෙන් ලකුණු වඩුණත් teacher ගෙන් shape වෙලා නම් pass වෙන්න පුළුවන් කියලා බලාගෙන ඉන්නේ නැති sister ගේ paper එකට වඩා teacher ගේ paper එකේ ලකුණු අඩු වුණා මට මම්බල මාර්ල ෆේල් NSC withdrawals fail NSC යන්න විදියක් නැහැ NSC යන්න ගියා කියන්නේ අවුරුද්දක් මගේ යාළුවෝ ටික ඕඩේන් වෙන්න අවුරුද්දක් ඕඩිනේෂන් එක අවුරුද්දක් කල් යනවා කියන්නේ සෙමිනරි යන්න බෑ කියන්නේ මම ඉතින් ස්ටඩි හෝල් එකේ එදා රෑ 11ට විතර මම වැඩ කර කර ඉන්නේ නැද්දී කවුද පිටිපස්සෙන් තට්ටු කරා බලද්දී රෙක්ට ස්වාමී teacher ke paper ke lakunu wadu ne ane o father mokada lakunu wadu man ko mama e wange dane father essay ka out of traffic tamunta mata boru karanna puluwa haba deviyanta boru karanna ba liwu mama kada liwwe da man balla tak mama hithuwa attarama essay ke lakunu kapela mama balla mokadda me liwu malim mata ita passe matak gune liwuma eke apita thibana choices tunak අක්කා ඒ කියන්නේ මගේ සහෝදරිය පිටරට ගිහිල්ලා නැති වෙලා ඒ ඒජන්සියට ලියුමක් ලියන්න ඕනේ අක්කම හොලලා දෙන්න කියලා. තවත මම ඇත්තටම ලියුමට තිබුණේ පැය විනාඩි 10යි පේපර් එකේ වෙලා ගිය නිසා මම දඩ බඩ ගාලා ලියුම දැන් ඒජන්සියට අර හෙඩ්ලයින් එක දාලා ටොපික් දාලා ලියන්න ඕනේ ඔෆිෂියල් ලෙටර් එකක්. දැන් මගෙන් අහන ලියුම ගැන මගේ ෆාදර් I don't know මම දන්නේ බොරු කරන්න එපා බොරු කරන්න එපා මල්ලම ගන්නද කියලා ඊට පස්සේ ලියුම බලලාගෙන දැන් මගේ පැත්තට ලියුම පෙන්නලා එක වචනයක් මට පෙන්නනවා ෆාදර් හරි ඉතින් මෑදර පෙමාදරේ මට මතකයි ඒ ලියුම කලබල ලිව්වේ ඉතින් ඒජන්සි එකට නමක් දාන්න ඕන නිසා මම මොකද කරේ ඒජන්සියට නමක් දාන්න ඕන නිසා හැදුවා නමක් හරිද ඉංග්‍රීසියෙන් නමක් නේ මොකක් හරි නමක් නේ ඕනේ හදලා නමක් හදලා සද්දයක් වෙන වචනයක් හදලා පෙරලික මාස ඇතුලේ දාලා තාන කියන්නේ හයිලයිට් කරලා ඒ ඒජන්සිය කියන ලිව්වයිද දැන් ෆාදර් ඒ නම පෙන්නනවා මොකක් ෆාදර් දැන් තමුන් මේක දන්නේ නැහැ මම දන්නේ නැහැ බුරු කරන්න එපා මිනියෝ බුරු කරන්න එපා ගුරුවරුන්ට මේවල එනවා මගෙන් අහන මම දැන් ගන්න දැන් ෆාදර් කියන්න බෑ කියලා තේරුම. මම දන්නේ මම හදපු වචනයක් නේ. ඊට පස්සේ ගන්නකෝ ඩික්ෂනරි කියලා. ඩික්ෂනරි අරන් පෙරලත් ඒකේ වයි වචනේ නෑ. ජනවාගේ ඔක්ස්ෆර්ඩ් ලොකු ඩික්ෂනරි ගන්නවා. මම ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරි අරන් බැලුවා. ඒක ඇවිල්ලා තණ්ඩි කර අසභ්‍ය වචනයක්. ඉංග්‍රීසියෙන් පාවිච්චි කරන්න තහනම් තණ්ඩි කර අසභ්‍ය වචන මම බනවා. දැන් මටම දැන් නින්දාව කියන්නේ මගේ ප්‍රේමන්තනේ. ඒ කියන්නේ වයස 80ක විතර ටීචර්ස්ලාටත් අසභ්‍ය වචන ලියන මොංගල් චරිතයක්. ඒ කියන්නේ තණ්ඩි කර අබ්බගතයි. මම්ම දැන් ෆාදර් මට මොනවද කියන්නේ? දැන් මෙච්චර වචන තියෙද්දි මේක බාවි කොහොමද? මේකනේ තමුන්ගේ යටිහිතේ අසුද්ධයි. දැන් මම දැන් මොනවද කරන්නේ? මට දැන් කාටද කියන්නේ?
විභාගෙ ෆේල් කැච් එකක්. දැන් මමද මට මට කේන්ති කියන්නේ මම ඉතින් මේ නින්දාවල් දන්නේ නැහැ. මේ බයිබලේ පෙරලන්නවත් ඒ කාලේ. පස්සේ ඒක පෙරලන්න ගත්තේ. මම දන්නාද ප්‍රේමන්තරි මේ නින්දාවෙන් අඹනවා කියලා. මම පැන්න කියන්නේ දෙවියන් වහන්සේට. මගේ ජර්නල් එක තිබ්බ ගත්තා. පෑන අරගෙන මෙහෙම ලිව්වා. I can't understand you. Why are you doing this to me කියලා. මම මේක හෙන ගිරිය පාත් වුණා වගේ. ලියපු වචනේ හද්ද හද්ද තිත්ත අසභ්‍ය වචනේ නෑ. මම මොකද කරන්නේ මගේ ප්‍රේමන්තරි. තියාගත්ත විතරක් නෙමෙයි. And the high observation. Again, mehema vayasakata ichchasaran mehema asabhya wacana lewa enna vikurti vikurti charithaya. Avuruddak sak avurudda sundara elawwe nathe paul pasubimath thibitch nisa elawwe ne samunerita avurudda mama thiya gatta. Attara man danan hitiye ne. Nindawa kiyana eka e therma mage pramath wenne. Tamun waradak karala ahuwana nan ඒක නින්දාවක් නෙමෙයිනේ ඒක දඬුවමක්. ඒ කියන්නේ මම කරපු වරදකට මාව අහුණා. ඒක මම කරපු වරදනේ. ඒ කියන්නේ ඒව නෙමෙයි නින්දා. හැම නොකරපු දැනක මාව අහුණා. ඇත්තට මම ඉනසන් මගේ මන් දන්නේ නැහැ. දන්නේ නැහැ කියන්නේ දන්නේ නැහැ. එතකොට මම දන්නේ ඒක එහෙම වචනයක් කියලා. මගේ ආදර ප්‍රේමන්තනේ මම ඇත්තටම උනස්සට බැන්නා. පල්ලු යන්න බැන්නා. සමහර තැන්වල දෙවියන් වහන්සේ ඔබ මාව නින්දාව නැමති වේදනාවෙන් උරගා බලනවා. මරද වගේ මතකයි ඒක උරගා බැලිල්ලක්. මාව ෆෝමේෂන් එකට දැම්මා. මම ඇවිල්ලා මගේ ප්‍රේමන්තනේ ඉන්නේ බජාර් එකේ චරිතයක්. ඒ කියන්නේ මගේ පන්තිය කියද්දී මගේ අම්මා, ඒ කියන්නේ ඒගොල්ලෝ මම පන්තිය කියන්නේ මම මාර කනෙක්ටඩ්. පන්තිය කියන්නේ අර ඒ ස්පිරිට් එක, ක්ලාස් ස්පිරිට් එක, බැච් ස්පිරිට් එක පුරිමෙම තියනවා. ඒක කැඩුවා. කඩලා ෆේල් වෙච්ච පන්තියට ගියා. එතන ඉඳගෙන ගන්න උනන. මට සාමාන්‍යයෙන් පාඩම් කරන්න බෑ. වැඩ කරන අයත් එක්ක මම හිටියාම මට වැඩ කරන්න අමාරුයි මගේ ප්‍රේමන්තේනි. වැඩ කරන්න බැරි සෙට් එකක් එක්ක හිටියාම මම අම්මා හොඳට වැඩ කරා. ඒක මගේ ස්වභාවය. ෆේල් වෙච්ච පන්තියේ මම හොඳට වැඩ කරන්න ගත්තා. වැඩ කරන්න ගත්තා විතරක් නෙමෙයි අන්තිමට කණ්ඩෙම් වෙච්ච චරිතය එක්සෑම්පල් මාස්ක්ස් වෙනම තලයකට ගියා. ඒටත් වඩා සෙමිනේරේ යන්න පුළුවන් උපරිම තැන තමයි හෙඩ් ප්‍රිෆෙක්ට් වෙනවා කියන එක. සෙමිනේරේ හෙඩ් ප්‍රිෆෙක්ට් කියන්නේ ඒක තමයි අපිට කරන්න පුළුවන් උපරිම තැන. ඊළඟ අවුරුද්දේ ඒ රෙක්ටර් ස්වාමීම මාව හෙඩ් ප්‍රිෆෙක්ට් කරා. අර කණ්ඩෙම් වෙච්ච චරිතය ස්වාමීන් වහන්සේ සෙව්වා. මගේ ආදර ප්‍රේමන්තේනි උගන්නනවා. උනාසේ උගන්නනවා ඔබට මට. කියා දෙනවා, සිද්ධිවල කියා දෙනවා. අද මම මේ මෙහෙ ඇතුලේ දකින්නේ එකයි. ඕගන් ගන්න දරුවා නෑ, සවුන්ඩ් බැලන්ස් එක නෑ, මේවා කරන්න විදියක් නෑ. ඔළුව නිකන් අච්චාරු වෙද්දි ඇතුලෙන් කියා දෙනවා. මම ඔබට කියා දෙන දෙයක් තියෙනවා. එතකොට ඒ දැන් දැන් කවදාවත් අපි හිතමු මොකක් හරි මෙතන මිස්ටේක් එකක් වුණාම මේ වීදුරු පෙරල ගන්නවා, මේ ඕවර්කෝඩ් වඩනවා, ඊට පස්සේ සවුන්ඩ් බැලන්ස් එක අවුල් වෙනවා. කවමදාවත් මේකෙන් පස්සේ ෆාදර් සමා වෙන්න ෆාදර් මට අදාල නෑ. මෙතනින් පස්සේ මම ඒක අදාළ කරගන්නේ ජේසුගේ දෙයක්. මෙතන සම්පූර්ණයෙන් ජේසුගේ දෙයක්. මොකද ඒක ඇතුලේ ස්වාමීන් වහන්සේ මට කියා දෙන දෙයක් තියෙනවා. මේ මගේ ජීවිතය. ඔබගේ ජීවිතය දිහා බලන්න. අපිට මිස්ටේක් එකක් උනායින් පස්සේ අපි ප්‍රොජෙක්ට් කරන්නේ මිස්ටේක් එක කරපු එක ආදියා මගේ දිහා නෙමෙයි. අම්ම මූ තමයි කෑවේ. මූ තමයි මුස්පේන්තුවා. මූ තමයි මූසලයා. මූතලා හපුට්ටා. මූ තමයි හොහපුටා. මූ තමයි මූ උණු හපුලුවා. දැන් අපි කෙලින්ම වෙන කෙනෙක්ට ප්‍රොජෙක්ට් කරනවා. මට නෙමෙයි. ජෙස මට කියා දෙන දෙයක් තියෙනවා. ඔබගේ සුභ සිද්ධිය සඳහා උගන්නන දෙයක් තියෙනවා. උගන්නන දේ බලන්න යෙසායා 30 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි වගන්තිය ගන්න. යෙසායා 30 20 හරි ලස්සන්ට මේ ගුරුවරයා ගැන අපිට කියා දෙනවා. බලන්න. උන්වහන්සේ විපත නැමති කෑමද, පීඩාව නැමති පානයද අපට දෙන නමුත් අපට උගන්වන පිණිස උන්වහන්සේ ඔබ සමග වැඩ සිටනසේක. විපත නැමති කෑමද, පීඩාව නැමති වතුරද දෙනවා. ඒ කියන්නේ උගන්වන්නේ එහෙමයි. මතක තියාගන්න ගීතාවල 120 එක ගීතාවල 23 උන්වහන්සේ කතා කරලා කියන එඳේරගේ අතේ තියෙනවා සැරෑටිය වගේම කෙවිත. කෙවිත තියෙන මොනවටද? කිසි ගමන්නද?
දැන්න චිට්ටි ස්කැල දැන්න අර ඈතට යද්දි දුනා පුක දුපු ගමන් දුනවා මගේ ආදර ප්‍රේමන්තනේ මේ මේ මෙහෙවීම හික්මවීම ඔබගේ මගේ ජීවිතේ තියන්න ඕනේ නිකම් මල් මල් වෙලා ඔක්කොම හරියට අවිල්ලා සපල වෙලා සාර්ථක වෙලා වාව් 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 තැනක ඉගෙන ගන්න නෑ ආව් කියද්දි ඉගෙන ගන්න දෙයක් තියෙනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා කය ගල කියන්න ප්‍රශංසා වේවා හලෙලූයා හලෙලූයා ප්‍රශංසා වේවා මගේ ආදර ප්‍රේමන්තේ බලන්න වචනේ නුඹලාට උගන්වන නුඹලාගේ යහපත පිණිස නුඹලාට උගන්වන යායුතු හරි මග නුඹලාට පෙන්වන යසායා 42 පළවෙනි කියවීම යායුතු හරි මග නුඹලාට පෙන්වන නුඹලාගේ දෙවි සම්මිදානෝ මමය හරි මග පෙන්වන්න හරි මග පෙන්වනවා කියද්දි මගේ ආදර ප්‍රේමන්ත සමහර වෙලාවට අපේ තන කුඩු කැඩුකම අපේ තන උද්දච්චකම ආඩම්බරකමත් එක කොච්චර කිව්වත් අහන්නේ නැහැ කොච්චර කිව්වත් අහන්නේ නැහැ ඒ කියන්නේ ආ මේ මේක අල්ල ගන්නවා අල්ල ගත්තම අතරින්නෙම නැහැ අන්තිම ලොකද කරන්න උනහස්සේ මේක රත් කරනවා රත් කරාම අයම්මා කියලා අතරිද්දී සමහර විට වඳින්න ගිය දේවාලේ හිස්සේ කඩාගෙන වැට තමයි ඉගෙන ගන්න අනේ මගේ දෙයියෝ මගේ පන ආදරේ කියපු කෙනාම බූට් එක දීපු ගමම්ම තමයි දෙයියෝ සී වෙන්නේ සාමාන්‍ය උදාහරණ මම මේ කියන්නේ මගේ පුතා මගේ පුතා ඉද මල්ලියාගෙන මහලු නිවාසෙට දාපුවම තමයි පුතා අයියෝ තේරුණාද මම හිතාගෙන ඉන්න තැන් තේරුණාද මගේ හස්බන්ඩ් අන්න පල්ලි යන එකත් අතර කරලා තමයි එයත් එක රවුම් ගන්න ගියේ මම බැන්දයින් පස්සේ කනවා කැවිල්ලක් කොහමද දෙවියන් වහන්සේම සී වෙනවා බෙට්‍රැක් පයින් තැන් මගේ ආදර ප්‍රේමන්තනේ ඒකයි උනාසේ ආබ්‍රහම්ට කිව්වේ ඊසාක්ව මරන්න කියලා මරන්න දුන්නේ නැහැ හැබැයි ඒ පිය උගන්නනවා ඒ අනින්තිය උගන්නනවා ඉසාක් ඊට පස්සේ හොඳට ඉන්නේ නැද්ද අබ්‍රහම් එක්ක හා දැන් කොල්ලව ගිනා පුතේ අපි දැන් පොඩි ගේම් එකක් කරමු දැන් පොඩි කාව තරසෑය තියන්න එපැයි තරසෑය තියන්න එපැයි දැන් අපි ගේම් එක මේක අලුත් ගේම් එකක් පුතා මොකද්ද තාත්තා ගේම් එක ඒ කියන්නේ අපි කියලා අමුතු එක මම වගේ අත් දෙකයි කකුල් දෙකයි බඳින්නම් මේ ගේම් එක කරලා ආ තාත්තා බඳින්නකො අත් දෙක දැම්ම කකුල් දෙක බැන්න ඊට පස්සේ පොඩ ඉන පුතා දැන් දර ටික තියලා දැන් දර උඩ තියලා මොකද කරන්නේ තාත්තා මෙන්න වටේ ගිනි තියෙනවා හත් බලා මේ මොකද්ද නේ මේ කිරිය අපර බල්ලපුරු මේ මොකද්ද දැන් ගේම් මොකද්ද තාත්තේ අම්මා අමාරු වෙන අතර ඉතරවනේ පිහි අරගෙන අනින්න යන්ති ඊට පස්සේ කඹේ ලිවයින් පස්සේ අබ්‍රහම් ගහට පුතා එයිද හීනෙනු දරුවා බය වෙන්නේ නැති තාත්තා මරන්න හැදුවා තුවල ගිහලා අම්මට කියන්නේ නැති සාරණ අම්මා තාත්තා මරන්න හැදුවා යන්න ලකට එන්න බා සයිකියාට්‍රික් ලකින ගාවට අරන් යන්නේ නැති හිප්නොටයිස් කරන්නත් නැති උන්නම් ඒ බය අයින් කරන්න ඒ අපිට පේන්නේ නැහැ බයිබලේ නැහැ ලිසිනේ මගේ ප්‍රේමාන්තේනේ උගන්නන ගැන්විල්ලක් තියෙනවා ඉත මොකද වෙන්නේ ආබ්‍රහම් සතුන් දෙපළ උදැල්ලා දෙපැත් උනහසේ බලාගෙන ඉන්නවා උනහසේ යන්න ඉස්සලා ගිජුලි හිනි වෙනවා ඉතන මේ උගන්නන දේ දැන් බලන්න වචනේ අද කතා කරලා කියන්නේ මාගේ ආශිර්වාදය නොසිදී ගන්න ගැලක්සියේ නුඹලා කරා ගලා එන්නේ ඉත ආශිර්වාදය ගලා එන්න තමයි උගන්නන්නේ ඔබගේ මගේ ජුවම් 10 10 කියනවා සොරයින්නේ සොරකම් කරන්න මරන්න විනාශ කරන්න සාතන්ට ඉරිසියාවට ඔය ආශිර්වාදය ඔබට ලැබෙනවට උ දෙන්නේ නැහැ එනිසා ඔය කට්ට අහක් කරන්න දෙන්නේ නැහැ උඩින් කිසි කවකව ඔය කට්ට තියාගෙන ඔබ විනාශ කරන තැනක තියාගන්නවා ඔය ඩෑම් එක කැඩුවාම ආශිර්වාදේ ගලන්නේ ඔය එක කඩන් දෙන්නේ නැහැ උගන්නන දේ ඉගෙන ගන්න නැතුව වෙන වෙන කඩේ යවනවා හරි ෂෝක් පුත්කල යවනවා ඒ වේදනාව තනිකම පාළුවේ හැංගීම මම ඉන්න තැන කට්ට කන තැන මෙන්න කවුද එනවා ගිජුලි හිනේ වගේ උන් එලවන්න මොනේ මගේ ප්‍රේමාන්තේනේ දැන් ස්වාමීන් වහන්සේ මට කියා දෙන්නේ මොකක්ද මේ අරගලේ හරහා වහන්සේ මට උගන්වන්නේ මොකක්ද දැන් මේ ඉගෙන ගන්න නැති ප්‍රශ්නය මොකක්ද ප්‍රශ්නේ තමයි අපි කතා කරන්නේ අද සුවිශේෂී ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හල්ලෙලූයා හල්ලෙලූයා ප්‍රශංසා වේවා අපි හැමෝම කියමු මේ પરම්පරාව ඒ කියන්නේ මොන પરම්පරාවද මොන પરම්පරාවද මොන પરම්පරාවද මේ પરම්පර මේ කියන්නේ මේ ඉන්නේ
දෙදහකට ඉස්සල්ලා කිව්වේ අදත් අදාළම තමයි. මේ පරම්පරාව කුමකට සමාන කරම්ද? වචනේ කතා කළා කියනවා. වෙළඳ පොලේ හිඳ තමන්ගේ යහළුවන්ට හඬ නගා අපි ඔබට නලාපින් බෙමු ඔබ නැටුවේ නැත අපි ඔබට විලාප කීවෙමු ඔබ හැඬුවේ නැතයි කියන දරුවන්ට සමානයි. ඒ කියන්නේ අපි අපිට ඕන දේ කරා ඔයාලා කරේ නැහැ. මට කරන්න දෙයක් නැහැ. මම අදාල නැහැ. ඒ කියන්නේ මගේ ආදර ප්‍රේමන්තනේ අපි ඔකට කියන බෝලේ පාස් කරන කල්චර් එක. මම නෙමෙයි මම දන්නේ. මම මට ඕන දෙයක් ඒ කියන්නේ තමුන්ගේ කමක් නැහැ. දාබර කමක් නැහැ. හරිම ආස්ථානවාදී පංගු බේරුමත් එක්ක ඉන්නේ. මගේ ආදර ප්‍රේමන්තනේ මට මේ මම මට ඕන දෙයක් නැහැ. ඒ කියන්නේ සුලංගිල්ලකවත් උදව්වක් නැහැ. ජජ් කරලා يعني මම හරි ඔබ වැරදි මම මගේ දේ කරලා එච්චරයි මගේ ආදර ප්‍රේමන්තේනේ ඒ කියන්නේ ඇයි දැන් නලා පිම්බේ ටියුන් එක හරිද විලාප කියපු කාරණාව හරිද ඒක ශෘතියට ටියුන් එක පිම්බද නලා වේව දන්නේ නැහැ නමුත් ඔයා නැටුවේ නැහැ මම දන්නේ ඔයා නැටුවේ නැත්තේ මං පිම්බා නැටුවේ නැත්තේ ඇයි පිමිනේ කවුල් නිසා නෙමෙයිද ඒක ගැන දන්නේ නැහැ අපි එකට කියන පිලාත් කල්චර් කියලා. පිලාත් බේරන්න හදනවා ජේසුව. මුම් බේරන්න දෙන්නෙම නෑ. මරන්නම කියනවා. බැරිම තැන මොකද කරන්නේ? මේ පිලාත්ත් මේක බලපානවා. මේක මරන් මැරුවේ නැත්තම් එහෙම පිලාත්ගේ ඒ වෙනකොටත් නරක නාමයක් තිබුණ රෝමයේ අධිරාජ්‍යයාගේ. ඒ නිසා ෂේප් කරගන්න මුම් අපි ෂේප් කරගන්න ඕන නිසා පිලාත් අත හොදලා කියනවා. මේ මිනිස්සා ගෙලේ ඔබ පිටත් ඔබගේ දරුවන් පිටත් වේවා කියලා අත හොදලා ෂෙප් වෙනවා මගේ ආදර ප්‍රේමන්තනේ රෙස්පොන්සිබිලිටි එක බාර ගන්න නෑ මතක තියාගන්න ඔබ රෙස්පොන්සිබිලිටි එක බාර ගන්නකම් ඔබට සුව වෙන්න බෑ ආදම් පව් කරයින් පස්සේ දෙවියන් වහන්සේ කියාති ඔබ තහනම් කරපු ගහෙන් කෑව නේද ඔව් තාත්තේ රැවටුණානේ මම කෑවානේ නේ ය රිස්පොන්සිබිලිටි කත්නේ මම දන්නේ ස්වාමීන් වහන්සේ දුන්නේ ඒවදමයි දුන්නේ මම දන්නේ මම මගේ දන්නේ මම දන්නේ මම දන්නේ ආදම් බබා මම දන්නේ මගේ ආදර ප්‍රේමාන්තේනි මගේ ආදර ප්‍රේමාන්තේනි මතක තියාගෙන අපි ආපු චාරණේදී අපි සමහර වෙලාවට පව් කියන්නේ හස්බන්ඩ් ගේ පව් මං කියන ඔයාගේ පව් කියන්නේ ඔයාගේ හස්බන්ඩ් ගේ නෙමෙයි දෙන්නත් කියන ඔයාගේ පව් කියන්නේ ඒ කියන්නේ අපි හැම තිස්සෙම මම මේනා කුල්පා मेना कुल्पा मेना मक्सिमा कुल्पा पूजा वितर मागे अपराध आई मागे अपराध आई मागे महा अपराध आई की वड़ वेना किसीम तनक अभी बिलिगान में अभी नला भी मैं बनेट वेने अभी विलाब को मैंने वेने मादा दन मैं काम मेटर मामा दन ने मीट वड़ा अभी दन ने एक वागे वड़ा मगे आदर पे मानते नहीं मैं तना उपट इकन गाने ने මේ තන ඔබ ඉගෙන ගන්න. ඒ කියන්නේ ඔබට 100%ක් යාව දැනෙන්න ඕනේ. ඒක ඔබට අත හොද ගන්න බෑ කිසිම සිද්ධියක. මමට ඕන දෙයක් නෑ. ඔබ එතන ඉන්න ඕනේ. සමිලාසෙන් මට කියා දෙන දේ. රෙස්පොන්සිබිලිටි එක. එයා වැරදි. හරි. නමුත් ස්වාමිනේ මගේ දායකත්වයක් තියෙනවා. මම ජේසුදාවට කියලා කියන්නේ යාගේ වැරද්ද නෙමෙයි. ඒ කියන යාඥාව විතරමන්නේ. මගේ වැරද්ද මේනා කුපා. මගේ පාපය මගේ ස්වාමිනේ මගේ අපරාධයයි. මහා අපරාධයයි. ඒ කැමියා පල්ලිය අහග දෙවස්ථානේ අග ඉඳගෙන පපුවට ගහගෙන කිව්වා ස්වාමීනි මම පව්කාරයෙක්. ඒ යාඥාව ඉස්ස ස්වර්ගයට නැගුණේ. පරිසිවරයාගේ නෙමේ අය කැමියාගේ. මගේ ආදර ප්‍රේමන්තේනේ. එනිසා අද ඔබ බෝලේ පාස් කරන්නේ කාටද? අද ඔබ නතර වෙලා ජේසු ඉස්සරහා ඇත්ත පිළිගන්නකම් ඔබට ඒ දොර ඇරෙන්නේ නැහැ. ස්වාමිනාසේ අදුව ඔය මිස්ටේක් එක කඩා වැටීම හරහා ඔබට කියා දෙන දෙයක් තියෙනවා ඔය විපත ඔය පීඩාව ඔය ව්‍යසනය ඔය නිന്ദාව ඔය වේදනාව හරහා ඔයාව හදන්න ඒ ඩෑම් එක කඩලා මහා ආශිර්වාදයක් ඔබට දෙන්න බලාගෙන ඉන්නවා ඒක ඉගෙන ගන්න නැතුව බෝලේ පාස් කරලා හරියන්නේ නැහැ වචනේ හරි ලස්සනට කියනවා බලන්න කියන දරුවන්ට සමානයි ජොහාන් කමින් බොමින් ආවේ නැත එබැවින් ඔහු යක්ෂාවේශයෝ කිකියති මනුෂ්‍ය පුත්‍රයාનો කමින් බොමින් ආශේක එබැවින් බලන්න ඔහු කෑදර මිනිසෙක් මුද්‍රික පානයේ බොන්නේ කෑය කැමියන්ගේ පෞකාරයන්ගේ යහළුවෙක් ඒ ඔහු කියති පිළිගන්නේ නැහැ
ජොහන් කන්නේ බොන්නේ භූතෙක් පෙරේත ආත්මයක් ඒකයි මස් කන්න බැරි ආ ජේසු කනමින් මොමින් එන්න ආපෝ පෙරේත මිනිස්සෙක් එයාම හරියන්නේත් නැහැ න කොහොමද කියන්න ඕනේ පිළිගන්නේ නැති කෙනා පිළිගන්නේම නැහැ ඒ බෝලේ පාස් කරන කල්ච එක පිලාත් කල්ච එක එනිසාද වහන්න මෙච්චර කල් මම මේක පාස් කරේ මගේ අම්මට මගේ තාත්තට මගේ හස්බන්ඩ්ට මගේ වයිෆ්ට මගේ දරුවන්ට මගේ බොස්ට මම හිතුවේ අර කරපු හුණියමයි මේ කෙලව මාව විනාශ වෙලා තියෙන මාව මම සම්පූර්ණයෙන්ම කෙලසිලා තියෙන එතනත් එක්ක එයා තමයි මාව රැවට්ටුවේ එයා තමයි මට මෙහෙම කරේ මාව බොරුවට චාටු බස් කියලා මාව යූස් කරේ යා මදක තියන ඔබ දායක වෙලා තියෙනවා හරි සියට 90ක් කියලා වැරදි ඇති ඔබගේ 10ත් එක්ක ඔබ ජේසු ගාවට යන්න ස්වාමීනි ඇයි මට මෙහෙමනේ ඔබ හන්සේ මට මොකද්ද කියන්නේ අවහන්සේ මට උගන්වන්නේ මොකක්ද එනිසා ජේසු අන්ත දෙකක ස්නාවක ජීවන්තුමා එහෙම කියatti ජේසු අරම කියනවා හැදෙන කෙනාට හැදෙන්න ඕන තරම් අවස්ථාව තියෙනවා උගන්වන දේ ඉගෙන ගන්න දේත් එක්ක ගමන යන්න මගේ ආදර ප්‍රේමන්තනේ එනිසා පොඩ්ඩක් රිදෙයි ඇත්ත තිත්තයි එනිසා ඒ ඇත්ත ස්වාමීන් වහන්සේ ඔය ඩෑම් එක කඩන්න යන්නේ ආශිර්වාදේ ගලන්න උනාසෙ බට උගන්වන්න යන්නේ දයාබරව එනිසා නින්දාවට ලක් වෙච්ච කාරණාව නින්දාව ලක්ෂ්‍යච කාරණාව මට හිතුණා ඇයි ටීචර් ගිහිල්ලා ෆාදර්ට ඒ පේපර් එක පෙන්නුවේ ඔච්චර අම්මා කෙනෙක් වෙලා අච්චර ආදරෙන් ගන ෆාදර්ට පෙන්වන්න ඕනේද ඒක මට හිතුණා ෆාදර් ඔච්චර ඇයි මාව අවුරුද්දක් තියාගත්තේ ඇයි එම් මිස්අන්ඩර්ස්ටෑන්ඩ් කරේ මට එහෙමත් හිතුණා හිතුණා විසි කරන්න එවගේ ආදර ප්‍රේමන්තේනේ හොඳ වෙලාවට ඒ තැන්වල මන් අතර වුන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ මහසේ මට ගැන්නුවා. මගේ ජර්නල් එකේ ඔබ වහන්සේ මට මෙහෙම කරන්න ඇයි කියලා පිටු දෙකක් විතර හැරිලා ඉරෙන්න ලියපු මම අවුරුද්දේ අවසානයේ ඒ පොතේ අදටත් තියෙනවා මට අද ගේන්න බැරි වුණා. උඩින් ලියලා තියෙනවා ඒ ලියපු එක උඩින්ම best of the best. මගේ ජීවිතේ මට හම්බ වෙච්ච හොඳම අත්දැකීම. විසි කරන්න තෝ ඉන්න. ජේසු ලස්සන දෙයක් යාදෙනවා. සමහර අනිත් අය මාර වැරදි අසාධාරණ ඇස්සේ ඔයාට ජේසු දෙයක් යාදෙනවා. ඒක උගන්නනකන් ඉන්න. ඉගෙන ගන්නකන් ඉන්න. ඒක එකපාර නෙමෙයි. තේරෙන්නේ නැහැ. ඒත් මේ වේදනාව විසි කරන්න නැතුව ඒකට අබින් දා ගන්න නැතුව ඒකට බොන්නේ නැතුව කාමේ රාගයෙන් පිනවන්න නැතුව ඔය වේදනාව ඇස්සේ ඉන්න. බෝලේ පාස් කරන්න නැතුව විසි අයිති වෙන කෙනෙක්ට අයිති කරගන්න නැතුව වෙන කෙනෙක්ව ගිල්ටි කරන්න නැතුව ඔබ ඉන්න. ස්වාමිනී වාසේ මගේ හිස කයක්වත් වැටෙන්නේ නැත්තම් ඔබ වාසේ දන්නේ නැතුව මේ සිද්ධිය ඔබ වාසේ දැක්කා. හරි මේ අසාධාරණ වාසේ දැක්කා. මේ නිന്ദා ඔබ වාසේ දැක්කා. මේ වෙන දේ ඔබ වාසේ දැක්කා. එහෙනම් ස්වාමිනී මට ආයේ මම අයිති ඔබ වාසේටයි වෙන කාටත් නෙමෙයි. වෙන කාටත් නෙමෙයි. එහෙනම් ඔබ වාසේ මට කියා දෙන්න. මම ගනුදෙනු කරන්නේ ඔබ වාසේ එක්කම වෙන කාත් එක්කවත් නෙමෙයි. වසමගේ තාත්තා නම් වසමගේ අප්පච්චි නම් එච්චරයි මම හැප්පෙන්නේ ඒ පුත්කලියත් එක්ක නේ බහස්සෙත් එක්ක නැසෙ ලස්සනට දෙයක් කියadai ඔබට මුලින් බනින්න රණ්ඩු වෙන්න තෙරමියා වගේ ස්වාමීන් වහන්සේ නින්දාව වාසේ මාව නින්දාවට ලක් කරා වාසේ මාව කෙලෙසුවා you molested me ජෙරමියා 27 බලන වචන ජෙරමියා 27 ජෙරමියා විසි කරනවා ඒ කියන්නේ තර දුක් ප්‍රොෆට් ඔෆ් ඩූම් ජෙරමියාට අලි දෙන්නම් කොටි දෙන්නම් කියලා ස්වාමීන් වහන්සේ අරන් ඇවිල්ලා මම ලෝකෙට පර්වතයක් කරනවා නාන නොසිඳන නගරයක් කරනවා කියලා ලොකු කතන්දර කියලා එක්කගෙන ඇවිල්ලා නව නිංගිරාවක අතරමං වෙද්දි යස ජෙරමියා 27 බලන්න සමිඳින ඔබ මා මුලා කළසේක මමද මුලා වීමේ ඔබ වහන්සේ මට වඩා බලවත්ුණු බැවින් ජෙරමියා 27 අව සමිඳින ඔබතුමාට මා මුලා කළසේක මමද මුලා වීමේ ඔබතුමාණෝ මට වඩා බලවන්තය ඔබතුමාණෝ මා පරාජිතපත් කරසේක දවස පුරා සියල්ල මට කවටකම් කරති ඔබ මට උසුළු විසුළු කරති මා කතා කරන හැම විටම මොර ගැසමින් සහසකම විනාශකයා මම කියමි මේ දෙවෙනසට කියන්නේ ඔබතුමාණෝගේ වචන දවස පුරා ප්‍රකාශ කිරීම මා නින්දාවට සරතමටම හේතු විතිබේ මම සමිදානෝ අමතක කරා එතුමන්ගේ නාමෙන් තවත් කතා නොකරන්න මි රියැක් කරන්නේ කාටත් නැමේ උනාසෙට චුට්ටක් රණ්ඩු අල්ලන්න වෙනවා සමහර වෙලාවට තේරෙන්නේ නැතිකොට තරහ වෙනවා වගේ වෙන්න වෙනවා ඒව අදාළ නැහැ උන්වහන්සේට හැබැයි ඉන්න එතන ඉන්න වෙන අයට විසි කර කර ප්‍රොජෙක්ට් කරන්න නෙමෙයි එතන ඉන්න ආදරෙන් ඒ තාත්තා ඔයාලට කියadai
ආදරෙන් කියාදෙයි ඔබව දරාගෙන ඉවසගෙන දත් වෙන දරුව හපද්දි තුවාල වෙනවා වගේ හපද්දි දරාගෙන ඉන්නවා වගේ ඔබට ආදරෙන් කියාදෙන දෙයක් තියෙනවා එයා කියන දේ අයිති කරගන්න බොලේ පාස් කරන්නේ පපරාදේ පාස් කරපු ගමම්ම උගන්නන දෙයක් නැති වෙනවා ඒ නිසා මගේ මෙනා කුල්ප මාගේ වරදයි මගේ අපරාධයයි ස්වාමීනි මෙන්න මගේ දුබලකම ඔබ වහන්සේ මට කියාදෙන දේ කියාදෙන්න කියන මහා දෑබරකමත් එක්ක ඒ පාඩම ඉගෙන ගමු ඒ ඩෑම් එක කඩලා වරප්‍රසාදයේ ගංගාව ඔබගේ ජීවිතේට ගලන්නට ඉඩ දෙමු ජීවමාන ස්වාමීන් වහන්සේට අප අතරට එන්න කියමු අපි හැමෝම දන ගහමු ආමෙන් දොත් මුදුන් දී නමස්කාර කරන්න ස්වාමීන් වහන්සේට උන්වහන්සේට අයිති වෙන්න බාර වෙන්න කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ ඉන්නේ ගිනි මැද ඔබ මාමතන්නේ ඔබ මා සමගයි බිය නොවන ලෙස ඉල්ලන්නේ විශ්වාස කරන්න මගේ ආදර පුතේ දුවේ ප්‍රේමාන්තේනි උන්වහන්සේ මහ පුදුම දෙයක් ඔබගේ ජීවිතේ කරනවාමයි අයිති කරගන්න කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ එන්නේ ගිනි මැද ඔබ මා අමතන්නේ ඔබ මා සමගයි බිය නොවන ලෙස ඉල්ලන්නේ කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ එන්නේ ගිනි මැද ඔබ මා අමතන්නේ ඔබ මා සමගයි
සිහිය නොවන ලෙස ඉල්ලන්නේ ජේසුස් උන්වහන්සේ ඔබට කතා කරන ආදරය කුණාටු මැද ගිනි මැද ජල මැද ස්වාමීන් වහන්සේ ඔබට කතා කරනවා විශ්වාස කරන්න ඔය අරගලය ඔබට වෙච්ච වින්නැහිය ව්‍යසනය පාවිච්චි වෙච්ච තැන කඩා වැටිච්ච තැන අපරාධය විසි කරන්න එපා චෙසු දැක්කා ඔය පාවා දෙන්න කලින් ඔබ යූස් වෙන්න කලින් ඔබ පරාජ කරන්න කලින් අතාරින්න කලින් ජෙසු දැක්කා සමඩ ඔයාම කරගත්ත දේ තමයි ඔය ඇඟට කඩාගෙන වැටුනේ ජෙසු ඒකක් දැක්කා කලබල වෙන්න එපා මගේ පුතේ මගේ දුවේ ඒ පඳුරට එබිලා බලන්න පඳුරෙන් දුවන්න එපා ගිනි ගන්න පඳුරට එබිලා බලන්න ඒ සිද්ධිය ඇතුළට යන්න හරියට දේව මෑණියෝ දේව අම්මා සිටි නිදාන් කරගෙන මෙනෙහි කරා වාගේ ඇතුළට යන්න හැම සිද්ධියකදීම සොන් මෙච්චර කල ඔබ බැන්නේ ඔබගේ ස්වාම පුරුෂයාර මෙච්චර කල බැන්නේ ඔබගේ බිරිඳට අම්මට තාත්තට ඔබ චෝදනා කරා නේද ඔබ නතර වෙන්න සමාව දෙන්න යායට ජේසු ඉඩ දුන්නා නම් එයා මොනව කරන්නද චෙසු හේක වෙන්න ඉඩ දුන්නේ ඔබට දෙයක් කියා දෙන්න එනින් දාවට ඔබ පත් කරේ ඔබට දෙයක් උගන්වන්න විශ්වාස කරන්න විශ්වාසයෙන් අයිති කරගන්න මස්සමනේ යබහන්සේමයි යබහන්සේගේ ආශිර්වාදයයි ස්වාමී කුණාටු මැද ඔබ ඉන්නේ කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ එන්නේ ගිනි මැද ඔබ මා අමතන්නේ ඔබ මා සමගයි නොවනා ලෙස ඉල්ලන්නේ අපි හැමෝම කියමු ප්‍රේමන්තයනේ කුණාටු මැද ඔබ ඉන්නේ කළුවර තරණය කර ඔබ එන්නේ ගිනි මැද ඔබ මා අමතන්නේ ඔබ මා සමගයි නොබනා ලෙස ඉල්ලන්නේ දකුණු අත ජේසුර දික් කරලා අපි කෑගාලා කියමු ජේසු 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 Jesus
ක්‍රියාකරන්න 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 මේ බලය රැගෙන ආගෙන නමු කෑ ගල අපි දෑත් ඔසවා කියමු ජේසු ඉතෝ පවා ඉතෝ පවා ඉතෝ මයිටි පවා මයිටි නයිටි මයිටි නයිටි එල්ෂදායි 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 ජීව මාන ස්වාමීනි වාස ක්‍රියා කරන් ආලෙම පුරවන් සන්නද කරන මේ ජීවිත ගලවන්න මගේ දෙවි ස්වාමීනි වාස ප්‍රකාශ වෙන මේ වචනේ මාව දෙලියා කරන් වාස ස්පර්ශ කරන් ආලෙම කරන මගේ දෙවි ස්වාමීනි වාසගේ බලයෙන් පුරවන්න ප්‍රමුද කරන වාස නැනේ කවරයි සුදි කරන ස්වාමීනි විශ්ල ජීව මාන ස්වාමීනි වාස වාස කරන් Ale pai, vas que vale ai some. Jesus, namo, namo, namo. That when the gun kandulu binde ras danne susum pode bar danune ruhi re suwanat ඔබ දන්නේ මා බැරි කමටයි කුරුසිය තුල ඔබ කර දුන්නේ ඇස්සක පියා ගන්න හිස පහත් කර ගන්න රහසේ ඔබට වේදනාව අරගලය පීඩාව නින්දාව දීලා අහක බලාගත්තේ නැහැ උන්වහන්සේ මම කරන්න තියෙන දේ කරා දසපනත දුන්න පිළිපදින අය ගැලවෙනවා නැති අය විනාශ වෙනවා කියලා ස්වර්ගයට වෙලා හිටියේ නැහැ මම නලාපින් බඹ නැටුවේ නැහැ එහෙනම් ඔබ බලා ගන්න ඔබගේ කාලකන්නිකම ව්‍යසනය කියලා කිව්වේ නැහැ නැසෙ නලාපින් බ නෙමේ නැසෙ කරන්න පුළුවන් ඔක්කොම කරලත් ඒත් අතෑරියේ නැහැ නත්තල කියන්නේ ස්වර්ගය අතහැරලා මේ ලෝකෙට ඇවිල්ලා ඔබගේ මගේ බැරිකම ඇයි මෙච්චර කියලාත් කරන්නේ නැති කියන දෙයට උන්වහන්සේ උත්තර දෙන්න බලයක් වෙලා ඔබට උත්තර දෙන්න බැරි තැන උන්වහන්සේ උත්තරයක් වෙලා උන්වහන්සේ ඔබ මම වෙනුවෙන් නටලා ඔබ මම වෙනුවෙන් හඬලා ඔබට මට උත්තර දුන්න දෙවියන් වහන්සේ අත සෝදගත්තේ නෑ උන්වහන්සේ උන්වහන්සේ ගෝලයන්ට කියනවා මෙපමණ ප්‍රමාණයකට අපි කැම දෙන්නේ කොහෙන්ද? යාලුවා යවන්න බෑ. යව්වොත් කලන්ත දාලා වැටෙයි. ස්වාමිනී අපි කොහෙන්ද කැම දෙන්නේ ඉක්මනට යවන්න. නෑ ඔබ කැම දෙන්න. ඔබ කැම දෙන්න. ජේසුට වැඩක් නෑ කොහෙන්ද කියලා. ඊටසේ කලන්ත දාලා වැටෙන්න දෙන්නේ නෑ ඔබ මාව. මගරතර පුතේ. මගේ දුවේ මේ වෙලාවේ ඔයා ඉන්නවනම් අමාරු තැනක අපහසු තැනක ජේසු කන්සර්න්ඩ් එක ගැන ප්‍රසිර ගානක් නැත්තේ නෑ ප්‍රසිර දැනෙනවා යාගේ වේදනාව මොද අපට ඇත්තේ අපේ දුබලකම් ගැන අනුකම්පාවක් නැති උත්තම පූජකෙකු නොව හැම අතින්ම අපට සමානණු පාප රහිත උත්තම පූජකෙකි මම පුතේ මගේ දූ ප්‍රසිර දේරා ඔබගේ අවශ්‍ය දේ අවශ්‍ය වෙලාවට දෙනවා උගන්නලා කැඳගෙන ගිහිල්ලා එකගෙන ගිහිල්ලා නිල් තන ගොල්ලට අරගෙන යන්නේ විශ්වාස කරන්න කඳුළු බිඳේ රහ උනාසෙ දන්නවා සුසුම් පොදේ බර උනාසෙ දන්නවා ලේවල සුවඳක් දන්නවා එනිසා ඔබගේ බැරි කමට ජේසු කර දෙනවා විශ්වාස කරන්න අයිති කර ගන්න ස්වාමීනි ස්තුති ඔබ වහන්සේට කඳුළු බිඳේ රස දන්නේ Sampade paradanuni Ruhire suvat ubadanne Ma beri kamatai Kurusiye tulu uba karudun Abi yabu bakya premantene Khandulu binde rasdanne
සුසුම් පොදේ බර දැනුනේ රුහිරේ සුවඳත් ඔබ දන්නේ මා බැරි කමටයි කුරුසිය තුල ඔබ කර දුන්නේ දාත සුවගේම ජේසු ජේසු සමිනාසේ පෙන්නනවා මෙතන පෞල් ජීවිතේ ලොකු අරගලයක ඉඳලා මුතුන් පාරක් දික්කසාද වෙනවාම කියලා හිතුවා ඔබගේ පෞල් ජීවිත කාලය තුළ විවාහ කාලය තුළ රහසේ ආදරෙන් කියනවා මෙච්චර කල ඔබ හිතුවේ ඔබගේ ස්වාම පුරුෂයාගේ ප්‍රශ්නය කියලා නමුත් ජේසු අද කියන ඔබ නතර වෙන්න දුවේ ඔබ නතර වෙන්න ජේසු ගාවට යන්න මේ හැම දෙයක් කරාම ජේසු ආට කතා කරන තැනක් තියෙනවා විසිකරණ කතා ඇරලා වෙනස්සේ ගාව නතර වෙන්න මහා දයාබර දොරක් ඔබගේ පෞලතර ස්වාමීන් වහන්සේ අරිනවා කියලා වහන්සේ සනාථ කළා කියලා සුති ස්වාමීන් වහන්සේ මයිමය දේවා අයිමය දේවා ජේසු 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 Jesus, namo, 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 that was so came up here. Jesus, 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 වැදගත් ස්වාමීන් වහන්සේ කතා කරනවා තමන්ගේ දරුවගේ පාසලගෙන අරගලයක ඉන්න කෙනෙක් ස්වාමීන් වහන්සේ කියනවා ජීවිතය අයිතිය දෙන්න යාඥාවෙන් සම්බන්ධ වෙන්න ඔබගේ ওই ප්‍රශ්නට මම උත්තර දෙනවා කියලා ස්වාමීන් වහන්සේ ආදරෙන් කතා කළා කියනවා ජේසු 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 Jesus, namo, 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 that is what I got to give my baby. Jesus, you want to saw me, no, I saw you, I got to follow you, I got to come up to the prayer, I got to get every song, no, I saw you, hallelujah, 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 to the Swami, to the Swami, ස්වාමිනාසේ කතා කරනවා අනියම් සම්බන්ධයක් අතහැරගන්න බැරිව අරගල කරන කෙනෙක්ට ස්වාමිනාසේ අද දවසේ බලය දෙනවා. ජස්කින ඔබ ඒ තීරණය ගන්න ඕනේ. ඔබ ඒ තීරණය ගන්න බලය දෙනවා. නගුලට අත තියලා ආපස්සට හැරෙන්නේ නැතුව ඉස්සරහට යන්න. වෙදේ මොන විදියකින්වත් සාධාරණීකරණය කරන්න එපා. වෙදේ අතරින්නම කියලා කියනවා. ඔබට බලය දෙනවා කියලා ජේසු කතා කළා කියනවා. Jesus, so this woman is Jesus, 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 no more.
වගේම අපි ජේසු ඔබගේ තුවාල සුවයයි බෙදුවේ ඔබ ලද පහරින් ගැලවුම ලැබුවේ ඔබ වෙදි දඬුවම බන්දිය ගෙව්වේ මා වෙනුවෙන්මයි අවසන් සුසුමද ඔබ පිදුවේ ඔබ විශේෂයෙන්ම වේලාවෙ ඔබට සුවය පතා යාඥා කරන්නට යනවා මගේ ආදර ප්‍රමාන්තෙනි දන ගහගෙන ඉන්න අපි හිස පහත් කරගමු හිස පහත් කරගෙන ඔබට හැකිනම් ඔබගේ දන පුටුවේ දන ගහන තැන ඉලෑල් උඩ හිස තියන්න බිතන් ඔය කුරුස්සේ කඳ කියලා කුරුස්සේ කඳෙන් හිස තියන්න මවා ගන්න ඔබ කුරුස්සෙන් හිස තියාගෙන ඉන්න ගාදර පෙමාතින ජේසුගේ ලේබලට තියන සුව කරන්න මහා බලයක් ඒ ලේ වැටිච්ච අන්ධ සොල්දාදු වගේ ඇහැ පොට්ට වෙච්ච ඇහැ සුව වෙනවා ලේබලට සාතන්ට බලයක් නැහැ ලේ වැගිරෙන තැන සාතන් විනාශ වෙනවා මුල්ම ලේ වැගිරීම අපි දකින්නේ ආබෙල් කයි නාබෙල්ව මරද්දි එලේ පොළොවේ පෙඟිලා දෙවනාසිකෙන ඔබගේ සහෝදරයාගේලේ පොළොවේ ඉඳන් මොර දෙනවා කියලා the power of innocent blood ආබෙල්ගේලේ එහෙම මොර දුන්නා නම් ජේසුගේ ලේබල ඵලය අපිට අපි ආයිති කර ගන්නට යනවා මනසින් දකින්න එලේ වැගිරෙනවා වැගිරිලා ඔබගේ හිස මුදුනට වැටෙනවා මෙเวลාවේ ඔබගේ මනස යටිසිත උඩුසිත ප්‍රෙෂර් එක ආතතිය ડિප්‍රෙෂන් සයිකලොජිකල් ඩිසෝඩර්ස් මෙเวลාවේ ස්වාමීන් වහන්සේ මුළුමනින්ම සුව කරනවා ස්වාමීන් වහන්සේ ආද විශේෂයෙන් සුව කරනවා හැම මානසික ආතතියක ඉන්න කෙනෙක්ම ඔබට එක එක විකාර රූප පේනවා ඩුවල් පර්සනලිටි එකක් එක තැනකදී ඔබට හිතා ගන්න බැරි විදිහට කේන්ති යනවා අනිත් වෙලාව වෙනස් වෙනවා ඔබම හිතා ගන්න බෑ මේ මමද කියලා ඒ ද්විත චරිත ලක්ෂණ ජීන ස්වාමීන් වහන්සේ සුව කරන මේ රාත්‍රියේ විශ්වාසයෙන් අයිති කර ගන්න ගොඩාක් දේවල් අමතක වෙච්ච අය ඒ මතකේ ස්වාමීන් වහන්සේ අලුත් කරනවා ඉඩ දෙන්න ඉලේ වලට ඔබගේ ස්නායු නියුරෝන හරහා ගලන්න ඔබගේ හිසේ කැක්කුම් සුව කරන්න නහරවල ලේ කැටි තිබෙන අයව දිය කරලා ස්වාමීන් වහන්සේ නිදහස් කරනවා මේ රාත්‍රියේ විශ්වාස කරන්න මෙතන අසනීපය ඉන්නවා නම් මම මේ අසනීප ස්ථාන කියද්දී ඔබට නිදහස තියෙනවා ඔබගේ අතේ තියෙන තියලා යඥා කරගන්න ජේසු අත තියෙනවා කියලා විශ්වාස කරන්න. ප්‍රකමති නම් ඔබගේ දකුණු අත ජේසුට දික් කරලා වම් අතින් ඔබ අසනීප තැන ස්පර්ශ කරන්න. ඒ වගේම ඔබ යාඥා කරන කෙනෙක් ඉන්නවා නම් අසනීපෙන් රෝගාතුරව ඒ කෙනාව වම් අතින් ස්පර්ශ කරලා මනසින් දකුණු අත ජේසුගේ බලයට නතු කරන්න. ඔබගේ ඇස් නිතර කබ ගලන ගතිය. එහි සුද තින අය සම්නාසි මේ රාත්‍රිය සුව කරනවා විශ්වාස කරන්න. ඇහි වල පිනීම දුර්වල වෙන අය ස්වාමීන් වහන්සේ සුව කරනවා. උනාසෙ නිතර කඳුළු ගලන අසනීප තත්වයන් ඒ ග්‍රන්ථිය උනාසෙ ස්පර්ශ කරනවා. ඔබගේ නාසය පීනස මාරු. ඔබගේ කන් දෙක කන්නඩි බෙර පැසවපු අය සවන බාධා තියෙන අය උනාසෙ සුව කරනවා. ඔබගේ මුඛයේ වීදුරු මස් දිය වෙන ගතිය தත්වල අමාරු
ඔබගේ උගුර ස්වර තන්ත්‍ර වනාස ස්පර්ශ කරනවා ඔබගේ පෙනහළු නිකටින් දුම්පාන රැබ්බැහි වෙච්ච අය ලං කැන්සර් පෙනහළු පිළිකා තියන අය ඇස්ම අමාරුව ඇදුම අමාරුව තියන අය සෙම ගතිය වනාස ස්ව කරනවා ඔබගේ හදවත කොලෙස්ටරෝල් හැම ධමනියක් ශිරාවක්ම හරහා ලේ ගලන්න දීලා වනාස අද ඔබගේ හදවත ස්පර්ශ කරනවා ස්ව කරනවා පේස්කේ අවුලක් අවුල් තියන අය ඒ වගේම හදව ස්පන්දනයේ ප්‍රශ්න තිබෙන අය එල්ලා ඡාට් හට් ෆේලියර්ස් තියන අය ස්වාමිනා සිසුව කරන විශ්වාසින් අයිති කරගන්න ඔබගේ බඩවැල් ආමාශය අක්මාව අම්ල ගතිය ගැස්ට්‍රයිටිස් සමාරු තියන අය ආමාශය තුවාල වෙච්ච අය උනාසි මේ ලේවල බලෙන් සුව කරන මේ රාත්‍රියේ විශ්වාස කරන්න වකුගඩවල ගල් තියන අය වකුගඩ අක්‍රීය වෙච්ච අය වකුගඩ ට්‍රාන්ස්ප්ලාන්ට් කරන්න තියන අය විශ්වාස කරන්න අයිති කරගන්න අක්මා වාමාශය පිත්තාශය තම ඉන්ද්‍රියක්ම විශේෂයෙන් අද අපි යාඥා කරනවා පෞල්චි විවාහ වෙලා දරුවෝ නැති හැම ස්වාම පුරුෂයෙක්ම බිරිඳක් උදෙසාම විශේෂ කොට ඔන්න සපල කරන්න සරු කරන්න දරුපලෙන් සාර්ථක කරන්න කියලා අපි යාඥා කරනවා ඔබගේ කොන්දේ අමාරු ඔබගේ කෂේරු අමාරු කොන්දේ අමාරු තියන අය විශේෂයෙන්ම අද ස්වාමිනාස්ගේ ලේබල බලෙන් සුව වෙනවා අයිති කරගන්න ඔබගේ දෑත් ෂෝල්ඩර්ස් උරහිස් වල අමාරු හන්දිපත් රුදාවන් තියන අය වැලමිට දෑඟිලි අල්ලට දාඩිය දාන ගතිය ඇඟිලි හිරිවැටිච්ච අය වීදුරු මා ඇඟිලි වල නියම් බල නියබඩ තුවාල වෙච්ච අය නියපොතු දිරණ අය කුණු වෙන අය ස්වාමිනා සිසුව කරන විශ්වාස කරන්න ඔබගේ දනිස් යටිපතුල් යටිපතුල් පැලෙන අය හැම වේදනාවක් මනසේ මෙරාත්‍රි සිසුව කරන විශ්වාස කරන්න අපි යාඥා කරන ඔබ වෙනුවෙන් Jesus Sarvaraka Devi Swaminas Vasakya Agna Namaskar Bale Puran Sannadha Kama Puran Vasakya Alepe Puran Ashirvade Puran It's a power Mighty power, mighty anointing. Touch them, Lord. Heal them, Lord. Anoint them, Lord. It's a mighty power. Jesus, once again, level of balaya. Once again, level of balaya. Now, we're going to ask you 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 to ask Mighty, touch them, Lord. Heal them, Lord. Anoint them, Lord. Empower them, Lord. It's a mighty anointing. Thank you, Jesus. Praise you, Jesus. Love you, Jesus. Hallelujah. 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 Praise the Lord. Praise the Lord. Oh.
විශේෂයෙන්ම අපි මහන්සි වෙච්ච මේ හැම කෙනෙකු දෙසාම අපි නමු මරියක් ඔප්පු කරමු. නමු මරියනි ප්‍රප්‍රසාද පුණවන්තයනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රී නතරේ ආශිර්වාද ලැබී වහන්සේ ඔබගේ ශ්‍රී කුසෙහි ඵලයේ වංජේ ආශිර්වාද දහම ශාන්ත මරණී දෙමෑණියනි පාපය ප්‍රදේශා දනත පිය මරණ වේලෙදී තාඥා ක්‍රමනවා මේ විශේෂවාද ක්‍රිෂාන් අපේ ඕගන් ගහන පුතාගේ බර්ත්ඩේ එක අපි දරුවා උදෙසා එක නමු මරියක් කියමු. ඔහුට ස්වාමිනාසගේ බහුල ආශිර්වාදයේ තලෙන්ද තවතර ස්පර්ශ කරන්නට අනාගතයේ හැම තීරණයක්ම ස්වාමිනාසගේ බලයෙන් ශක්තියෙන් පූර්ණ කරන්නට කියලා දේවම්මට දරුවා පුදාර කරලා අපි ආඥා කරමු. නමු මරියනි ප්‍රබසාද පුණවන්තයනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රී නතර ආශිර්වාද ලැබී වහන්සේ ඔබගේ ශිකුසෙහි ඵලයන් ජී ආශිර්වාද දහාමෙන් ශාන්ත මරියනි දෙමැණිනි පාපය ප්‍රදේශා දැනුත් අපේ මරණ වේලෙදි තාඥා කරනවා මේ. මේකද අපගේ ස්වාමීන් වහන්සේ ශ්‍රසන වහන්සේ දෙසාම අපට ලැබේවා. ආමේන්. සිරි දනම සාන්ත කෘස්සේ අධයාලම වෙන අපේ සතරන් කිප ගලවා දේවා. අපේ දෙවි ස්වාමීනි පිතාගේ පුත්‍රයාගේ ප්‍රතිසාන්තගේ නාමෙන් ආමේන්. මේ සෑම දෙනාටම ජෙස් වේලයි. ජෙස් වේලයි කියන්නේ.